අයිබෝන් කියලා ඉතාමත් ආදරෙන් පිළිගන්නවා ඉරහදසපුව ජ්‍යොතිෂ නාලිකාවට. අද මම ඔබ සමග කතා කරන්න සූදානම් වන්නේ විශ්වයේ සිද්ධ වෙන්න යන ඉතාමත් සුවිශේෂී සහ බලගතු ග්‍රහමාරුවක් සම්බන්ධව. ඒ තමයි සෞභාග්‍යයට අධිපති ගුරු ග්‍රහයා. එහෙමත් නැත්නම් බ්‍රහස්පති තමන්ගේ උපරිම බලය ලබන උච්ච බලයට පැමිණීම සම්බන්ධව. වසර 12කට පස්සේ තමයි මේ ගුරු ග්‍රහයා කටක රාශි ගත වෙලා මේ විදිහට උච්ච වෙන්නේ. ඇත්තටම මේක සාමාන්‍ය ග්‍රහමාරුවක් නෙවෙයිනේ. ගුරුගේ පූර්ණ උදාව කියලා තමයි අපි මේ මාරුව හඳුන්වන්නේ. මේ ස්වර්ණමය කාලය ඔබේ ජීවිතයට වගේම මුළු මහත් ලෝකයටම මොන වගේ බලපෑමක් කරයිද? අන්න ඒ ගැන තමයි අද අපි ගැඹුරින් කතා බහ කරන්නේ. ඉතින් මුලින්ම හැඳින්වීම තුළින් මම ඔබගේ ජීවිතයට සියලුම ලග්න හිමියන්ට කොහොමද මේ ග්‍රහමාරුව බලපාන්නේ, මොන පැතිකඩයන් සඳහාද මේ ග්‍රහමාරුව බලපෑම ඇති කරන්නේ කියලාත් කතා බහ කරනවා. ඒ නිසා හැඳින්වීම මගහැරව ගන්න එපා. ඒ වගේම තමයි ගෝලීය වශයෙන් කොහොමද අපි මේ ගුරු මාරුව ගැන දැනගෙන ඉන්නවනේ, මොනවද කොහොමද බලපෑම් කරන්නේ කියලාත් කතා බහ කරනවා. ඉන්න අනතුරුව අපි ලග්නයෙන් ලග්නයට මේ ගුරු මාරුව කොහොමද බලපෑම් කරන්නේත් කියලා කතා බහ කරන්න සූදානම්ෙන් ඉන්නවා. ඒ වගේම තමයි මේ ගුරුගේ හැසිරීම ඉදිරි වසර පුරාවටම මේ ගුරුගේ හැසිරීම කොහොමද කියලාත් ඒ සම්බන්ධවත් කතා බහ කරන්න සූදානම්ෙන් ඉන්නවා. එහෙනම් දිගටම අපිත් එක්ක රැඳෙන්න. channel එකට subscribe කරලා නැත්නම් අදම channel එක subscribe කරලා අපේ Facebook වීඩියෝටත් අනිවාර්යෙන් like කරන්න කියලාත් ආරාධනා කරන්න කැමතියි. එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. අපි මුලින්ම බලමු මේ කටක රාශිය සහ ගුරුගේ සංයෝගය මොන වගේද කියලා. අපි කනෙක්ෂන් එක කියන්නේ. ඇයි මේ ගුරු කටක රාශියේදී මේ තරම් බලවත් වෙන්නේ? ජ්‍යොතිෂයේදී අපි කටක රාශිය කියන්නේ මවකට සමාන රාශියක්. ඉතින් ඔබ දන්නවනේ මවක් කියන්නේ අපිට පෝෂණය, ආරක්ෂාව සහ කිසිම කොන්දේසියක් නැති ආදරයක් ලබා දෙන කෙනා කියලා. ඉතින් ඔබේ ජීවිතේට ඕනෑම පුද්ගලයෙක් එන්න කලින්, ඕනෑම ගුරුවරයෙක්, මාර්ගෝපදේශකයෙක් එන්න කලින් අපේ ජීවිතේ පදනම දමන්නේ කවුද? ඒ තමයි අපේ මව. අනිත් පැත්තෙන් කටක රාශිය කියන්නේ කාලපුරුෂ කේන්ද්‍රයේ පළමු මෝක්ෂ ස්ථානයයි. ඒ කියන්නේ අපේ හදවතේ සාමය සහ මානසික නිදහස ලැබෙන තැන විදිහට අපි හඳුන්වනවා. ගුරු කියන්නේ ප්‍රඥාවට සහ ධර්මයටත් අධිපති ග්‍රහයක්. ඉතින් මේ ප්‍රඥාවන්ත ගුරු මවකගේවන් සෙනෙහස පිරුණු කටක රාශියට ආවහම ඒක හරියට ගසක් සරුසාර පොළවක පැලවෙනවා වගේ වැඩක්. ඒ හරහා ඔබට ගැඹුරු මානසික සුවයක් සහ සහනයක් ඒකාන්තයෙන්ම ලැබෙනවා කියලත් මතක් කරන්න කැමතියි. දැන් අපි බලමු මේ ගුරු ග්‍රහයා පෞද්ගලික ජීවිතයට බලපෑම් කරන්නේ කොහොමද කියලා. දැන් පසුගිය කාලයේ පුරාවටම ඔබේ හිතේ අවිනිශ්චිතභාවයක් තිබුණා නම්, මානසික පීඩනයෙන් හිටියනම් මේ කාලයේදී මේ කියන ප්‍රශ්න ගැටලු නැති වෙලා යන්න નિયમિત කාලයක් විදිහට ජ්‍යොතිෂයේදී අපි හඳුන්වනවා. ඔබේ පරණ මානසික තුවාල අනිවාර්යයෙන්ම මෙම කාලය ඇතුළතදී සුවපත් වෙනවා. ඒ වගේම තමයි පවුලේ අය එක්ක තිබුණු දුරස් බව නැති වෙලා නැවත සමීප බවක් ඇති වෙන්න පටන් ගන්නවා. ඒ වගේම තමයි ඔබට ජීවිතයේ නියම අරමුණු සහ ජීවත් වෙනවා කියන හැඟීම තදින් දැනෙන්න පටන් ගන්න කාලයක් බවට පත් වෙනවා. මේ කාලය ඔබට උගන්වන්නේ නිවැරදි වටපිටාව, නිවැරදි සම්බන්ධතා සහ ඔබේ සීමාවන් හඳුනා ගන්න ආකාරයයි. ඒ වගේම තමයි අපි දැන් කතා බහ කරමු මේ ගුරු මාරුවෙන් ඔබට ලැබෙන ආශිර්වාද මොනවද කියලා. ඉතින් මේ ගුරු මාරුව දිව්‍යමය ආශිර්වාදයක් වගේ තමයි ඔබට දැනෙන්නට පටන් ගන්නෙ. ඉතින් මේක ඇත්තටම දිව්‍යමය ආශිර්වාදයක්. ඔබේ කේන්ද්‍රයේ ගුරු ඉන්න විදිහට අනුව ප්‍රතිඵල වෙනස් වෙන්න පුළුවන් වුණත් පොදුවේ ගත්තොත් මේ කාලේ ඔබට ව්‍යාපාරික දියුණුව සහ රැකියාවේ ඉහළම තැන්වල යාමට අවස්ථාව ලැබෙන කාල වකවානුවක් බවට පත් වෙනවා. වාසනාව ඉබේම මතුවීම සහ අනපේක්ෂිත අවස්ථාවන් ලැබීමත් මේ කාලය තුලදී සිදු වෙනවා. දරුවන් සම්බන්ධව සුබ පණිවිඩ සහ පවුලේ සතුට ගෙනවෙන කාල වකවානුවක්, දිගු කාලීන දේපල මිලදී ගැනීමට ඇති හැකියාවත් මෙම කාලය තුළදී ඔබට ලැබෙනවා. ඉතින් පරම්පරාගතව පැවති පවුලේ ප්‍රශ්න සහ මානසික බරින් නිදහස් වීමත් මේ කාලයේදී සිදු වෙනවා කියලා මතක් කිරීමට කැමතියි. ඔබේ සෞඛ්‍ය ගැන බැලුවොත් එහෙම මේ කාලයේදී ඔබට යම්කිසි නොපෙනෙන රැකවරණයක් ලැබෙන බව විශ්වාසයක් තබන්නට පුළුවන්. ඒ වගේම උසස් අධ්‍යාපනය ලබන අයට වගේම විදේශ ගමන් බලාපොරොත්තු වෙන අයටත් මේක ඉතාමත් සුබ කාලයක් කියලත් මතක් කරන්නට කැමතියි. අපි පෞද්ගලික වශයෙන් දැන් කතා කරන්නේ කොහොමද සියලුම ලග්නවලට මේ බලපාන්නේ කියලා. ඉන් අනතුරු අපි බලමු ගෝලීය වශයෙන් කොහොමද මේ බලපෑම සිදු වෙන්නේ කියලා. ඉන් අනතුරු අපි බලමු ලග්නෙන් ලග්නයට කොහොමද මේ බලපෑම සිදු වෙන්නේ කියලා. ඉතින් ගෝලීය වශයෙන් කතා බහ කරොත් එහෙම මුළු ලෝකයටම ආශිර්වාදයක් වෙන ග්‍රහමාරුවක් විදිහට අපි මේ ග්‍රහමාරුව දකිනවා. ඉතින් ලෝක මට්ටමින් ගත්තොත් විශේෂයෙන්ම මෙන්න මේ වගේ පැතිකඩයන් වල තමයි අපිට වෙනස්කම් බලා ගන්න පුළුවන්. ආහාර නිෂ්පාදනය සහ කෘෂි කර්මාන්තය සරුසාර වෙන බවට ලකුණු පහළ වෙනවා.
වෙනවා. ඒ වගේම තමයි ලෝකයේ තියෙන යුද්ධමය තත්වයන් සහ ආතතීන් අඩු වෙලා සාම ගිවිසුම් ඇති වෙන්නත් ඉඩ තියෙනවා කියලාත් මතක් කරන්න කැමතියි. දූෂණය සහ අසාධාරණය හෙළිදරව් වෙලා සාධාරණ නීති පද්ධතියක් සහ සදාචාරාත්මක නායකත්වයක් ගොඩනගන්න පටන් ගන්නවා කියලාත් මතක් කරන්න කැමතියි. අධ්‍යාපන ක්ෂේත්‍රයේ සහ සෞඛ්‍ය ක්ෂේත්‍රවලත් විශාල පිබිදීමක් ඇති වෙන්නට නියමිතයි. විශේෂයෙන්ම මිනිස්සු තමන්ගේ මානසික සෞඛ්‍ය ගැන මීට වඩා අවධානය යොමු කරන්න පටන් ගන්න කාලවකවානුවක් වඩාත් කාරුණික සහ ආදරණීය ලෝකයක් කරා අපි ගමන් කරන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. දැන් අපි බලමු ගුරුගේ හැසිරීම කොහොමද කියලා ඉදිරි වසර තුර. 2026 ජූනි 2 වෙනිදා උච්ච වෙන මේ කටකේ උච්ච වෙන මේ ගුරු ග්‍රහයා ඉදිරි වසර තුල හැසිරීම් රටා කිහිපයක් අරගන්නවා. ඉතින් ඒ පිළිබඳව තමයි අපි කතා බහ කරන්න හදන්නේ. මුලින්ම ගුරු උච්ච වුණාට පසුව 2026 ජූනි 19 වෙනිදා ගුරු ග්‍රහයා පුෂණකතට පිවිසෙනවා. ඉතින් මතක තබා ගන්න ප්‍රඥාවට අධිපති තමයි මේ ගුරු ග්‍රහයා කියලා කියන්නේ. ඒ වගේම තමයි පුෂණකත කියන්නේ පෝෂණයට අධිපති. ඉතින් මේ ප්‍රඥාවට අධිපති ගුරු ග්‍රහයා පෝෂණයට අධිපති පුෂණකතට එනවා කියන්නේ ඔබ මේ කාලයේදී ආරම්භ කරන ඕනෑම දෙයක් අතිසාර්ථකව වර්ධනය වෙනවා කියන එක. ඉතින් ඔබේ ජීවිතයේ අලුත් ගමනක් යන්න තියෙනවා නම් මේ අවස්ථාව මගහැර ගන්න එපා කියලා සියලු දෙනාටම මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි ජූලි 14 වෙනිදා සිට අගෝස්තු 19 දක්වා ඔබ තරමක් ප්‍රවේශම් විය යුතුයි. ඒ තමයි මේ ගුරු ග්‍රහයා අස්ත වීමක් සිදු වෙනවා මේ කාලවකවානුව තුළ. මේක ආරම්භ කළ වැඩ ටිකක් පස්සට යන කාලයක්. විශේෂයෙන්ම අලුත් ව්‍යාපාර හෝ වැඩ කටයුතු ආරම්භ කිරීමේදී විවාහ කටයුතු සම්බන්ධව දීපල ගනුදෙනු සහ ලොකු මූල්‍යමය ආයෝජනයක් වගේ කරන්න මේ මාසයේ වගේ ඔබ හිතාගෙන ඉන්නවනම් එච්චරම සුබ නැහැ. ඉතින් අපි මාසයක් ඉවසලා අගෝස්තු 19 වෙනිදා ඔබට නැවතත් මේ ග්‍රීන් ලයිට් එකක් කියන්නේ කොළ එළියක් ලැබෙනවා කියන්නේ අන්න එවැනි කාලයක් නැවත ලැබෙනවා. ඉතින් ගුරු ග්‍රහයා ඊළඟ නැකතට ගමන් කරමින් ඔබේ සැබෑ අභ්‍යන්තර ශක්තිය ලෝකයට පෙන්වන්න පටන් ගන්නවා. ඒ වගේම අගෝස්තු 19 වෙනිදා පටන් ඔබ මතක තබා ගත යුතුයි සම්බන්ධතාවලදී අනවශ්‍ය ලෙස ඊර්ෂ්‍යාව ඇති කරගන්න එපා කියන කාරණාව. ඒ ඔබේ දියුණුවට බාධාවක් වෙන්න පුළුවන්. ඔක්තෝබර් 31 වෙනිදා ගුරු ග්‍රහයා කටක රාශියෙන් පිට වෙලා සිංහ රාශියට පිවිසෙනවා. අපි මේ හැසිරීම් රටාවට කියනවා ගුරු ග්‍රහයා නිවෘත්ත වෙනවා කියලා. ඉතින් මේ ග්‍රහයා ගමන ආපස්සට හරවනවා වගේ දෙයක් තමයි සිදු කරන්නේ. ඔක්තෝබර් 31 සිට ජනවාරි 25 වෙනිදා දක්වා ඔබට අසුබ ප්‍රතිඵල ලබා දෙන්නේ නැහැ. නමුත් ඔබට ටිකක් දැනෙන්නට ගනීවි හැමදේම ටිකක් හිමින් සිද්ධ වෙනවා වගේ කියලා. ඉන් අනතුරුව 2027 ජනවාරි 25 වෙනිදා ඔබට ලැබෙනවා දෙවෙනි අවස්ථාවක්, second chance එකක්. මෙන්න මේක තමයි මේ ගමනේ තියෙන වැදගත්ම කොටස. 2027 ජනවාරි 25 වෙනිදා ගුරු ග්‍රහයා නිවෘත්තව නැවතත් කටක රාශියට එනවා. මේක ඔබට ලැබෙන දෙවැනි අවස්ථාවක්. 2026 දී ඔබ අසම්පූර්ණ කරන ලද ඕනෑම වැඩක් ඔබට කරගන්න බැරි වුණ වැඩක් අතපසු වුණු අවස්ථාවක් තිබ්බනම් ඒවා නැවත සම්පූර්ණ කරගන්න ජයග්‍රහණ අත්පත් කරගන්න ස්වභාව ධර්මයෙන් දෙන ලොකුම තෑග්ග තමයි ලොකුම දෙවන අවස්ථාව තමයි මේ. ඉතින් 2027 අප්‍රේල් සිට ජූනි දක්වා කතා බහ කරොත් මේ කාලය තුලදී ස්ථාවර වීමක් සිදු වෙනවා මේ ගුරු ග්‍රහයා. අප්‍රේල් සහ මැයි මාසවලදී ගුරු ග්‍රහය නැවතත් නිවැරදි දිශාවට ගමන් කරනවා. ඒ කියන්නේ දැන් ඔබේ වැඩ කටයුතු වේගයෙන් ඉදිරියට යන කාලයක්. අවසානයේ 2027 ජූනි 26 වෙනිදා ගුරු ග්‍රහයා කටක රාශියෙන් සම්පූර්ණයෙන්ම සමුගන්නවා. ඉතින් ඔබට පැහැදිලි ඇති කොහොමද මේ හැසිරීම් රටා එක්ක මේ ගුරු ග්‍රහයා බලපෑම් ඇති කරන්න කියලා. දැන් අපි බලමු ගුරු ග්‍රහයා වසරක කාලයක සුබ ප්‍රතිඵල පමණක්ද ලබා දෙන්නේ කියලා. එහෙම හිතුවනම් ඔබ වැරදි. මොකද මේ ගුරු ග්‍රහයා උච්ච වෙලා උපරිම බලයක් ලබා දෙනවා කියලා අපි දන්නවා මේ වසර පුරාවට. නමුත් ඔබ අනිවාර්යයෙන්ම මතක තබා ගත යුතු දෙයක් තියෙනවා. ඒ තමයි මේ කාලේදී දමන ඕනෑම පදනමක්. ඔබ පටන් ගන්න ඕනෑම අලුත් දෙයක්. අපි හිතමු අලුත් ව්‍යාපාරයක්, අලුත් රැකියාවක්, එහෙමත් නැත්නම් අලුත් ආයෝජනයක්, ඔබ අලුත් ඉදිකිරීමක් සිදු කරනවා නම්, ඒ වගේම තමයි අලුත් මිලදී ගැනීමක්, අධ්‍යාපනය වෙනුවෙන් අලුත් පදනමක් දානවා නම් මේ ඕනෑම කටයුත්තකදී විවාහය වේවා, ආදරය වේවා, සෞඛ්‍ය වේවා මේ ඕනෑම කටයුත්තක් අතිසාර්ථක වෙනවා වගේම මේ වසර තුළ ඔබ ස්ථාවරත්වය කියන එකත් ඉදිරියට අරගෙන යනවා. මේ ගුරුමාරුව ඔබට අලුත් දේවල් ලබා දෙනවා පමණක් නෙවෙයි ඔබව ස්ථාවරත්වයකට දීර්ඝ කාලීන ස්ථාවරත්වයකට ඔබ පටන් ගන්න දේවල් රැගෙන යනවා කියලත් මතක් කරන්න කැමතියි. අපි දැන් බලමු ලග්නයෙන් ලග්නයට කොහොමද මේ ගුරුමාරුව බලපාන්නේ කියලා.
මොන වගේ වාසනාවක්ද ඔබේ ලග්නයට ගෙන එන්නේ කියලා. ඉතින් ඒ සම්බන්ධව මම ටයිම් ස්ටෑම්ප් එක, ඒ කියන්නේ ඔබේ ලග්නයට නියමිත කාල වේලාවන් මම සඳහන් කරලා තිනවා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ වගේම පළමු කමෙන්ට් එකේ. ඉතින් එතනින් ඔබට තෝරා ගන්න පුළුවන් ඔබේ ලග්නයට අදාළ වේ ටයිම් ස්ටෑම්ප් එක. ඒ මත ක්ලික් කරලා ඔබේ ලග්නය මේ වීඩියෝ එකකින්ම හොයාගන්න ඉතාමත් පහසු වේවි. මේ අපි කතා බහ කරන්නේ ලග්නයේ ආශ්‍රිතව පොදු පලාපල. ඉතින් ඔබගේ කේන්ද්‍රයට අනුව මේ බලපෑම් කොහොමද සිදුවෙන්නේ කියලා පූර්ණ විග්‍රහයක් කරගන්න කැමති නම් අපේ WhatsApp අංකයට පණිවිඩයක් යොමු කරන්න කියලා මතක් කරන්න කැමතියි. එතනදී ඔබට දැනගන්න පුළුවන් අපේ තියෙන සේවාවන් වගේම කොහොමද මේ සේවාවන් ලබා ගන්නේ කියලා තොරතුරු. ඉතින් මේක ප්‍රීමියම් සේවාවක් කියලාත් විශේෂයෙන්ම මතක් කරන්න කැමතියි. මේක ඉතාමත් සූක්ෂමව ඔබගේ කේන්ද්‍රය හොඳින් නිරීක්ෂණය කරලා ඔබට ලබා දෙන වාර්තාවක් නිසා ප්‍රීමියම් සේවාවක් විදිහට තමයි මේ සේවාව සකස් කරලා තියෙන්නේ. වැඩි විස්තර සඳහා WhatsApp දුරකථන අංකයට පණිවිඩයක් යොමු කරන්න WhatsApp ඔස්සේ. මම අංකය සඳහන් කරන්න 078 68 68 98 2 කියන දුරකථන අංකයෙන් ඔබට පුළුවන් අපිට පණිවිඩයක් යොමු කරලා ඒ සම්බන්ධව වැඩි විස්තර ලබා ගන්න. ඒ වගේම තමයි ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එක ඇසුරින් සහ පළමු කමෙන්ට් එක ඔස්සේ ඔබට වැඩි විස්තර මේ සම්බන්ධව දැනගැනීමේ හැකියාව පවතිනවා. අපි දැන් බලමු මේෂ ලග්නයට කොහොමද මේ ගුරු ග්‍රහයාගේ උච්ච වීම, කටක රාශියේ මේ ගුරු උපරිම බලයෙන් උච්ච වීමේ ප්‍රතිඵල මොන වගේද කියලා. අපි දන්නවනේ ලෝකේ හැමෝම ඉන්නේ පුදුම හති වැටීමකින්. හැමෝම කලබලෙන් නොසන්සුන්ව ඒ වගේම තමයි හැමතිස්සෙම අනුන්ගෙන් ඇගීම බලාපොරොත්තු වෙනවා. හැබැයි මේෂ ලග්න හිමියන්ට මේ ගුරු මාරුවත් එක්ක සිද්ධ වෙන්නේ ඒකේ අනිත් පැත්ත. කේන්ද්‍රයේ ව්‍යාප්තිය සහ වාසනාව නියෝජනය කරන ගුරු ග්‍රහයා ඔබේ 4 වන භාවයේ එනම් මනසේ සතුට සහ නිවස නියෝජනය කරන ස්ථානයේදී තමයි උච්ච වෙන්නේ. මුළු මහත් ලෝකයක්ම පිටතින් සොයන මේ සාමය ඔබට මේ මේෂ ලග්න හිමියන්ට අභ්‍යන්තරයේදී හමු වෙන්නට ඉඩ ප්‍රස්තාව ලැබෙනවා. මොකද්ද මේ කියන්නේ? මානසික සුවය තමයි ඔබට ලැබෙන්නේ. ඒ වගේම තමයි මෙම ගෝචරයෙන් ඔබට ලැබෙන ප්‍රධාන පොරොන්දුව මොකද්ද? මුලින්ම අපි කතා බහ කරනවා නම් ජ්‍යොතිෂ ග්‍රන්ථවල මේ පිහිටීම හඳුන්වන්නේ ඊටම වාසනාවන්ත පිහිටීමක් ලෙසයි. විශේෂයෙන්ම ධාන්‍ය සහ සැප පහසුකම් වැඩි වෙන කාලවකවානුවක් බවට මේ කාලය පත් වෙනවා කියලා සඳහන් වෙනවා. දීපල සහ වාහන ලාභ ලැබෙන බවට සනාථ වෙනවා. ඒ වගේම තමයි මවගෙන් ලැබෙන සතුට සහ ඇගේ දියුණුව දකින්න ලැබෙනවා කියන කාරණාවත් මතක් කරන්න කැමතියි. කේන්ද්‍ර ස්ථානයක ගුරු උච්ච වීමෙන් හංස යෝගය නිර්මාණය වෙනවා කියලා ඔබ දන්නවනේ. මේක ලෝකයා ඔබව දකින විදිහ ගැන නෙවෙයි, ඔබ නිවසට ආවහම ඔබට දැනෙන්නේ සුරක්ෂිත බව සහ සැනසීම ගැන කියවෙන කාලවකවානුවක් කියලා මතක් කරන්න කැමතියි. ඔබේ අභ්‍යන්තරය තමයි සුවපත් වෙන්නේ, මානසික සුවය ලැබෙනවා. ඔබගේ සියලුම වැඩ කටයුතු හරියාකාරව නිසියාකාරව ජයග්‍රාහී ලෙසින් සිදු වෙනවා. ජීවිතේ මොන දේ තිබුණත් වැඩක් නැහැ ඔබට මානසික සුවය නැත්නම්. ඉතින් මේෂ ලග්න හිමියන්ට මේ වාසනාවන්ත කාලෙ උදා වෙන්නේ මානසික සුවයෙන් ජීවිතේ සතුට උපරිමයටම අත්විඳින්න පුළුවන් කාලවකවානුවක් විදිහට. ඒ වගේම තමයි 4 වෙනි නියෝජනය කරනවා නිවාස සහ දීපල. ඉතින් මේ 4 වෙනි සක්‍රිය වීමෙන් ඔබට මුළු ජීවිතේම කේන්ද්‍රස්ථානය වෙන ඔබේ නිවස සම්බන්ධව යම්කිසි බලපෑම් සිදු වෙන්න පුළුවන්. ඒ කියන්නේ ධනාත්මක බලපෑම් තමයි සිදු වෙන්නේ. අපි හිතමු ඔබ ඉඩමක්, නිවසක් හෝ මහල් නිවාසයක් හෝ යම් කිසි ප්‍රොපර්ටි එකක් මිලදී ගන්න බලාපොරොත්තුවෙන් හිටියනම් අවුරුදු 12කට පසුව ලැබෙන හොඳම අවස්ථාව තමයි මේ ග්‍රහ මාරුව. ඉතින් හුදෙක් ආශාව විතරක් නෙවෙයි ඔබට ඇති වෙන්නේ. ඒ සඳහා අවශ්‍ය මුදල් හදල්, ඒ වගේම තමයි ලේඛන කටයුතු කිසිදු බාධාවකින් තොරව ඔබට ලැබෙන්නට පටන් ගන්නවා. ඒ වගේම තමයි ඔබ මේ අවුරුද්දේ අලුත් නිවසක් හදන්න බලාපොරොත්තු නොවුනා නම්, ඔබට දැනටමත් නිවසක් තියෙනවා නම් ඔබට හිතෙන්නට පුළුවන් නිවස ටිකක් අලුත් වැඩියා කරන්න. නිවසට අමුතු ලස්සනක් ලබා දෙන්න. ලස්සන ගෘහ භාණ්ඩ හෝ නව විදුලි උපකරණ මිලදී ගන්නත් ඔබට මේ කාලයේදී හිතෙන්නට පුළුවන්. හරි, අපි දැන් නිවස ගැන කතා කරන්නේ. දැන් අපි බලමු 4 වෙනි නියෝජනය කරන තව දෙයක් තියෙනවා. ඒ තමයි මව නියෝජනය කරන්නේ 4 වෙනින්. නමුත් මේ හුදෙක් 4 වෙනින් අපිට කියන්න බෑ මව සමග තිබෙන සම්බන්ධතාවය. මොකද මව කියලා අපි හඳුන්වන්නේ ඔබේ චන්ද්‍රය. එහෙමත් නැත්නම් සඳු කියන ග්‍රහයාගෙන් තමයි අපි මව ගැන හඳුන්වන්නේ. ඔබේ කේන්ද්‍රය, ඔබේ උප්පත්ති කේන්ද්‍රයේ සඳු ග්‍රහයා දුර්වල වෙලා නම් මව සමග ඔබට ගැටලු ඇති වෙන්නට පුළුවන්. ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔබේ කේන්ද්‍රයේ සඳු දුර්වල වෙලා නම් ඒ දුර්වල වුණු අයටත්
ඒ සම්බන්ධතා යලි හදා ගන්න මේක හොඳම කාලයක් කියලා මතක් කරන්නට කැමතියි. ඉතින් සඳුග්‍රහය සුබවාදීව පිටවනම් මේ වගේ ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ. නමුත් ඔබේ කේන්ද්‍රීය සඳුග්‍රහය දුර්වල වුණත් මේ ග්‍රහමාරුවත් සමග ඔබේ මවට හොඳ කාලයක්, ඔබේ සම්බන්ධතාවයට හොඳ කාලයක් එනවා කියලා මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි ඔබගේ මවට රැකියාවේ උසස් වීම හෝ මූල්‍යමය වාසි ලැබෙන්නට පුළුවන් කාලවකවානුවක්. ඒ වගේම තමයි ඇයගේ සෞඛ්‍ය තත්ත්වය අනිවාර්යයෙන්ම දියුණු වෙනවා. මම ජීවතුන් අතර නොමැතිනම් ඇය ඔබට දුන් වටිනාකම් සහ ඇගේ ආශිර්වාදය ඔබට තදින්ම දැනෙන කාලයක් බවට මේ කාලවකවානුව පත් වෙනවා. ඒ වගේම තමයි තව දෙයක් තමයි මේ 4 වෙනි නියෝජනය කරනවා වාහන. ඔබ අලුත් වාහනයකට යන්න හිතාගෙන ඉන්නවා නම් විශේෂයෙන්ම මේ තියෙන කාලය හොඳම කාලයක් විදිහට මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි වාහන තියෙන අයට, අලුතෙන් ගන්න හිතන් ඉන්න අයට ටිකක් ලොකු වාහනයක් ගන්නත් මේ කාලය ඊටාම සුදුසු කාලයක් විදිහට මතක් කරලා දෙන්නත් කැමතියි. ඒ වගේම තමයි ගුරු ග්‍රහය අධ්‍යාපනයත් නියෝජනය කරනවා. ඉතින් මේ ගුරු 4 වෙනිටනේ පැමිණෙන්නේ. මේ ගුරුගේ පැමිණීම අධ්‍යාපන කටයුතු වල නිරත අයට සහ දරුවන්ට මතක ශක්තිය සහ පැහැදිලි අවබෝධයක් ලබා දෙන කාලවකවානුවක්. දැන් ඔබ මේෂ ලග්නිය නම් ඔබ දරුවෙක් වුණත් වැඩිහිටියෙක් වුණත් ඔබට මතක ශක්තිය සහ මේ පැහැදිලි අවබෝධය මෙන්ම අධ්‍යාපන කටයුතු සාර්ථක වෙනවා. ඒ වගේම තමයි ඔබේ දරුවන්ටත් මේෂ ලග්න හිමි ඔබේ දරුවන්ටත් මේ මතක ශක්තිය වර්ධනය සහ අධ්‍යාපන කටයුතු සාර්ථක වීම සිදු වෙනවා කියලා මතක් කරන්නත් කැමතියි. ඊළඟට මේෂ ලග්න හිමියන්ගේ 9 සහ 12 අධිපති තමයි මේ ගුරු කියන්නේ. මේ 9 සහ 12 අධිපති ගුරු 4 වෙන්නට පැමිණීමෙන් කොහොමද මේ සුබ ප්‍රතිඵල උදා කරන්න කියලා දැන් අපි කතා බහ කරමු. මේෂ ලග්නයට ගුරු කියන්නේ 9 වෙන්න. ඒ කියන්නේ වාසනාවට අධිපති ග්‍රහයා සහ 12 වෙන්න විදේශ හෝ ආධ්‍යාත්මික සම්බන්ධව අධිපතියයි. ඉතින් වාසනාව ගැන කතා බහ කරොත් එහෙම ඔබේ පෙර පිං දැන් සතුටක් විදිහට ගලාගෙන එනවා. ඒ වගේම තමයි පියා ගැනත් අපි 9 වෙන්නෙන් කියනවා. පියා සමග සබඳතා ශක්තිමත් වෙනවා වගේම ගුරුවරයෙකුගේ හෝ මඟ පෙන්වන්නෙකුගේ උදව් ඔබට නිරතුරුව ලැබෙනවා කියලත් මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි 12 වෙනි නියෝජනය කරනවනේ වියදම්, විදේශ ගමන්, ආධ්‍යාත්මික සොය, ඒ වගේ දේවල්. ඉතින් 12 වෙනි අධිපති 4ට පැමිණීමෙන් ඔබට මොන වගේ ප්‍රතිඵලයක් ලැබෙනවද කියලා බැලුව කල අපිට පේනවා වියදම් යන්න පුළුවන් විශේෂයෙන්ම නිවස වෙනුවෙන්. හැබැයි මේ හැම එකක්ම ආයෝජනයක් කියලා හිතන්න. ඒ වගේම තමයි පවුලේ සියලු දෙනා වෙනුවෙනුත් ඔබට වියදම් සිදු වෙන්න පුළුවන්. ඒක ආශිර්වාදයක් කියලා ඔබ හිතන්න. ඒ වගේම තමයි විදේශ රටක පදිංචි වෙන්න හෝ එහි දීපලක් ගන්න හීන දකින අයටත් මේ කාලය ඊටමත් සුබදායී කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඊළඟට අපි බලමු ගුරුගේ දෘෂ්ටිය 5 7 9 කියන තැන් වලටනේ වැටෙන්නේ. ගුරුගෙන් 5 7 9. අපි බලමු ගුරු ග්‍රහය ඔබේ 8 10 සහ 12 භාවයන් තමයි මේ ග්‍රහ මාරුවෙන් දකින්නේ. මේන් ඔබේ ජීවිතයේ ලොකු පරිවර්තනයක් සිද්ධ වෙනවා. අපි 8 වෙන්න කියන්නේ රහස් ධනය ගැන. නොසිතූ මුදල් ලැබීම, රක්ෂණ මුදල් හෝ උරුමයන් ලැබීමට ඉඩ ප්‍රස්තාව ලැබෙන කාලවකවානුවක් විදිහට අපිට මේ කාලවකවානුව දැක ගන්න පුළුවන්. පැරණි බිය සහ ඍණාත්මක සිතුවිලි වලින් නිදහස් වෙන්න ඔබට හැකියාවක් මෙම කාලවකවානුව තුළ ලැබෙනවා. ඒ වගේම තමයි 10 වෙන්නට දෘෂ්ටි හෙලීමෙන් ඔබේ මහන්සියෙන් ප්‍රතිඵල ලැබෙන කාලයක් බවට මේ කාලවකවානුව පත් වෙනවා. රැකියාවේ උසස් වීම සහ පිළිගැනීම ලැබෙනවා. අලුත් ව්‍යාපාරයක් ආරම්භ කරන්නත් මේක කදිම වෙලාවක්. නමුත් ඔබ මහන්සියෙන් ප්‍රතිඵල ලැබෙන කාලයක් බවට මේක මතක තබා ගත යුතුයි. මොකද ඔබේ 10 වෙන්න කියන්නේ මොකද්ද? කර්මස්ථානය. මෙතනදී ඔබට කිසිම දෙයක් නිකන් ලබා දෙන්නේ නැහැ. ඉතින් මෙතනදී ඔබට කැපවීමෙන් මහන්සියෙන් ඔබ දීර්ඝකාලීනව මහන්සි වෙලා යම්කිසි දෙයකට ආයෝජනය කරගෙන දෙයක් කරගෙන ආවනම් මෙතනදිත් ඔබට සුබ ප්‍රතිඵල අනිවාර්යයෙන්ම ලැබෙන කාලවකවානුවක් බවට මේ කාලය පත් වෙනවා. ඒ වගේම තමයි 12 වෙනිට දෘෂ්ටි හෙලීමෙන් භාවනාව, වන්දනාගමන් සහ ආගමික කටයුතු වලට ඔබේ සිත නිතින්ම යොමු වෙන්නට පටන් ගන්නවා. දැන් අපි හිතමු විදේශ වීසා බලපත්‍ර බලාපොරොත්තුෙන් හැම හිටිය කියලා කට්ටිය. ඒ අයටත් එම දොරටු විවෘත වෙන කාලවකවානුවක් බවට පත් වෙනවා. විදේශගත වෙන්න බලාපොරොත්තුෙන් සිටින අයටත් මේක සුබ කාලවකවානුවක් බවට පත් වෙනවා. ඉතින් අපි දැන් බලමු මේ ගුරු ග්‍රහය සහ ගුරු 4 වෙන්නට පැමිණීම පිළිබඳව පිළියම් මොනවද කරන්න පුළුවන් කියලා. පිළියම් පමණක් නෙවෙයි මේ සුබ ශක්තිය වැඩි කරගන්නත් මේ කටයුතු ඔබට කරන්න හැකියාව තියෙනවා. බ්‍රහස්පතින්දා දිනක පූජක පක්ෂයට කහ පැහැති ආහාර හෝ රස කැවිලි පූජා කිරීමෙන් මේ සුබ ශක්තිය තවදුරටත් වැඩි දියුණු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබේ මවට උපරිමයෙන්ම ගරු කරන්න සහ ඒව රැක බලා ගන්න අනිවාර්යයෙන්ම මතක තබා ගන්න. මොකද මේ ඇවිල්ලා තියෙන මාතෘ ස්ථානයේ ඔබේ මව නියෝජනය කරන ස්ථානයේ තමයි මේ ගුරු ග්‍රහය පැමිණලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේක හරියම වැදගත්.
ඒ වගේම දිනපතා හෝ බ්‍රහස්පතින්දා දිනවල ගුරු බීජ මන්ත්‍රය ජප කරන්න කියලා මතක් කරන්න කැමතියි. ඔබට හැකියාව තියෙනවා මගේ channel එක ඔස්සේ මේ ගුරු බීජ මන්ත්‍රයත් ලබා ගන්න. ඒ වගේම තමයි ඔබගේ පෞද්ගලික කේන්ද්‍රය පරීක්ෂා කරගන්න අවශ්‍ය නම් ඔබට හැකියාව තියෙනවා WhatsApp පණිවිඩයක් යොමු කරන්න 07868689892 කියන දුරකථන අංකයට. වැඩි විස්තර ඔබට description box එකෙන් සහ පළමු comment එක ඔස්සේ ලබා ගත හැකියි. එහෙනම් මේෂ ලග්න හිමියනි ඔබගේ බාහිර ලෝකයේ වගේම ඔබේ අභ්‍යන්තරයේ ලෝකයේත් ඉතාම සුන්දර ලෙස ව්‍යාප්ත වෙන කාලයක් තමයි මේක. ඉතින් ඒ වාසනාව හිමි කරගන්න කියලා මේෂ ලග්න හිමිය ඔබට මම සුබ පතනවා. අපි දැන් බලමු වෘෂභ ලග්න හිමියන්ට කොහොමද මේ ගුරු මාරුව කියලා. ඉතින් බිය හැරදමා පෙරට යන්න ලැබෙන මහඟු අවස්ථාවක් කිව්වොත් මම නිවැරදි. වෘෂභ ලග්න හිමියනේ සූදානම් වෙන්න වසර 12කට පස්සේ කටක රාශිය සිද්ධ වෙන මේ මහා ගුරු මාරුව ඔබේ කේන්ද්‍රයේ තුන්වෙනි භාවයට තමයි ළඟා වෙන්නේ. තුන්වෙනි භාවය අපි හඳුන්වන්නේ උපචය භාවයක් විදියට. ඒ කියන්නේ කාලයත් ඔබේ උත්සාහයත් එක්ක දියුණුව ඉබේම ශක්තිමත් වෙන තැනක් විදිහට අපි මේ තුන්වෙනි භාවය සලකනවා. මේක නිකම්ම බලන් ඉඳලා වාසනාව ලැබෙන කාලයක් නෙවෙයි. මේක තමන්ගේ දක්ෂතාවය, sannivedanaya සහ නොසැලෙන නිර්මීතකම වෙනුවෙන් විශ්වෙන්ම ඉහළින්ම ඔබට තෑගි දෙන සුවිශේෂී කාල පරිච්ඡේදයක්. අපි දැන් බලමු භාවඵල එහෙමත් නැත්නම් ඔබේ අභ්‍යන්තර අවදිවීම කොහොමද වෙන්නේ මේ භාවයේදී කියලා. පැරණි වෛදික ග්‍රන්ථවල තුන්වෙනි භාවය හඳුන්වන්නේ පරාක්‍රම භාවය ලෙසයි. එහෙමත් නැත්නම් සහජ ධෛර්යය සහ නිර්භීත ක්‍රියාවන් පෙන්වන ස්ථානයක් විදිහට තමයි මේක පෙන්වුම් කරන්නේ. මෙන්න මේ තැනට තමයි දැන් උච්ච ගුරු පැමිණෙන්නේ. ඒ කියන්නේ ඔබගේ ධෛර්යයට දැන් ආශිර්වාද ලැබෙනවා. දෙවියන්ගේ පවා ආශිර්වාදය ලැබෙනවා. මෙතෙක් කාලයක් ඔබට කරන්න බිය වුණු, පටන් ගන්න පසුබට වුණු හෝ කාට හරි කියන්න මැලි වුණු ඕනෑම දෙයක් තියෙනවා නම් ඒ හැම දෙයකටම විශ්වයේ උපරිම සහයෝගය ලැබෙන කාලය මේක බවට පත් වෙනවා. තුන්වෙනි උච්චවන ග්‍රහයෙක් ඔබට දෙන්නේ කිසිවෙකුට සලවන්න බැරි නොසැලෙන ආත්ම විශ්වාසයක්. ඔබ මෙතෙක් කල පස්සට දාපු හැම නිර්භීත තීරණයකටම විශ්වයෙන් දෙන කොළ එළිය තමයි මේ. ඒ වගේම තමයි මේ කාලයේදී ඔබට sannivedanaya තමයි ඔබේ ලොකුම ධන උල්පත බවට පත් වෙන්නේ. ලේඛන කලාව, පොඩ්කාස්ට්, ගුරු වෘත්තිය, සමාජ මාධ්‍ය, අපි සෝෂල් මීඩියා කියලා හඳුන්වන්නේ, ප්‍රසිද්ධියේ කතා කිරීම හෝ කන්ටෙන්ට් ක්‍රියේෂන් වැනි ඔබේ අදහස් ප්‍රකාශ කරන ඕනෑම ක්ෂේත්‍රයක් මේ කාලයේදී ශීඝ්‍රයෙන් දියුණු වෙනවා. ඉතින් ඔබ සමාජ මාධ්‍යයේ සැරිසරන කෙනෙක් නම්, සමාජ මාධ්‍යයේ කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් නම් ඔබට මේ කාලේ ඉතාමත් සුබදායී කාල වකවානුවක්. මේකට කියන්නේ අපි වාක් සිද්ධිය කියලා. ඔබ කියන දේ සමාජයට තදින්ම දැනෙන්න පටන් ගන්නවා. ඔබට අලුත් ප්ලැට්ෆෝම් එකක් හදන්න හෝ ඔබ සතු දැනුම ලෝකයේත් එක්ක බෙදා ගන්න උවමනාවක් තිබ්බනම් වසර 12කට පස්සේ ලැබෙන බලවත්ම අවස්ථාව මගහැර ගන්න එපා කියලාත් මතක් කරන්න කැමතියි. ලෝකයේ ඉන්න ඔබ කියන දේ අහන්න බලාගෙනයි කියලාත් මතක් කරන්න කැමතියි. ඒ වගේම තුන්වෙන්න ගැන කියවෙනකොට අපිට අමතක කරන්න බැරි දෙයක් තියෙනවා. ඒ තමයි සහෝදරයෝ. සහෝදර සහෝදරියන්ට අමතරව ළඟම හිතවතුන් සහ අසල්වැසියන් ගැනත් කියවෙන්නේ මේ තුන්වෙන්නෙන්. ඔබේ සහෝදරයෙකෝ ළඟම හිතවතෙක් මේ කාලේදී ඔබට මහා ආශිර්වාදයක් වෙන්න පටන් ගන්නවා. ඔවුන් හරහා නොසිතූ අලුත් අවස්ථා හා ව්‍යාපාරික සම්බන්ධතා ඔබට උදා වීමට හැකියාව තියෙනවා. ඒ වගේම තමයි තුන්වෙනි නියෝජනය කරනවා දක්ෂතා. දක්ෂතා වර්ධනය, ප්‍රායෝගික කුසලතා වර්ධනය. ඉතින් ඒ නිසා මේ කාලේ ඉගෙන ගන්නා අලුත් පාඨමාලා, සහතික පත්‍ර හෝ ඕනෑම ශිල්පීය ක්‍රමයකින් ජීවිතයට පුදුමාකාර ප්‍රතිලාභ ලැබෙනවා කියලාත් මතක් කරන්න කැමතියි. ඕනෑම අමාරු දෙයක් ඉතා ඉක්මනින් ග්‍රහණය කරගන්න ශක්තියක් ඔබට මේ කාලයේදී ලැබෙනවා. ඒ වගේම තමයි කෙටි ගමන් බිමන් නියෝජනය කරන ස්ථානීය ලෙසත් මේ තුන්වැන්න හඳුන්වන්න පුළුවන්. මේ කාලයේදී ඔබ යන පොඩි ගමන් බිමන් හෝ ව්‍යාපාරික හමුවෙන් වලින් ඔබේ මුළු ජීවිතේම වෙනස් කරන ලොකු අවස්ථාවන් මතුවෙන්න පුළුවන් කියලාත් මතක් කරන්න කැමතියි. ඒ නිසා කිසිම කෙටි ගමනක් සුළුවෙන් තකන්න එපා කියලාත් මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි වෘෂභ ලග්න හිමියන්ට ගුරු කියන්නේ 8 වෙනි සහ 11 වෙනි අධිපතියයි. අපි බලමු 8 වෙනි බලපෑම සම්බන්ධව. 8 වෙනි කියන්නේ පරිවර්තනය සහ නොසිතූ ලැබීම් ගැන කියවෙන ස්ථානය. ඉතින් ඔබේ ධෛර්යය ඉස්සරහා පරණ බාධක ඔක්කොම කුඩුපට්ටම් වෙලා යනවා කියලා කිව්වොත් සරල භාෂාවෙන් මම නිවැරදි. බලාපොරොත්තු නො වූ මූල්‍ය වාසි අතහැර දමා තිබූ පැරණි දක්ෂතාවලින් නැවත මුදල් ලිපීමට ලැබීම සහ රහසිගතව තිබුණු හොඳ අවස්ථාවන් මතුවීම මින් සිදු වෙනවා. ඔබේ නිර්භීත තීරණ නිසා ඔබේ ජීවිතය සම්පූර්ණයෙන්ම යහපත් අතට හැරෙනවා කියලා මතක් කරන්න කැමතියි. 11 වෙනි බලපෑම ගැන කතා කරොත් අපි 11 වෙනින් කියන්නේ ආදායම් සහ ලැබීම් පිළිබඳව. මේ කාලයේ ඔබේ ආදායම තීරණය වෙන්නේ කෙලින්ම ඔබේ උත්සාහය මතයි. ඉතින් උත්සාහය අත්හැර ගන්න එපා. උත්සාහය මත පදනම් වෙච්ච ආදායම් ලැබීමක් තමයි මේ කාලෙදී සිදු වෙන්නේ. ඔබ කොපමණ ධෛර්යවන්ත වෙනවාද ඔබට ලැබෙන ලාභයේ ඒ තරමටම වැඩි වෙනවා කියලා
මතක තබා ගත යුතුයි. මුදල් ගනුදෙනු සහ සාකච්ඡා සාර්ථක වෙනවා වගේම වැඩිමහල් සහෝදරයන්ගෙන් හෝ ප්‍රභූ මිතුරන්ගෙන් ඔබේ අරමුණු වලට විශාල සහයෝගයක් ලැබෙනවා කියලාත් මතක් කරන්න කැමතියි. මොකද 11 වෙනි කියන්නේ මිතුරන් නියෝජනය කරන ස්ථානයක්. අපි බලමු වෘෂභ ලග්න හිමියන්ට ගුරුගේ මහා බලවත් දැක්ම මොකක්ද කියලා ඉදිරිවසර තුල තියෙන. ඉතින් 3 වෙනි ඉඳන් ගුරු ඔබේ 7, 9 සහ 11 යන භාවයන් දකිනවා. මේ දෘෂ්ටි මගෙන් කොහොමද මේ බැල්මෙන් ඔබට කොහොමද ප්‍රතිඵල ලබා දෙන්නේ කියලාත් අපි සාකච්ඡා කරමු. 7 වෙන්නට වැටෙන දෘෂ්ටියෙන් අපි 7 වෙන්න නියෝජනය කරන්නේ සම්බන්ධතා සහ හවුල්කාරීත්වය කියන එකනේ. අපි බලමු මොකද සිදු වෙන්නේ කියලා. පවුලේ බැඳීම් සහ ආදර සම්බන්ධතා තව තවත් ශක්තිමත් වෙනවා. විවාහ වෙන්න බලාපොරොත්තු වෙන අයට වගේම දරු සම්පත් අපේක්ෂා කරන අයටත් මේ කාලය ඉතාමත් සුබයි. ඒ වගේම තනිකඩ අයට තමන්ගේ ජීවිතයට ගැළපෙනම ආදරණීය සහකරුවෙකෝ සහකාරියක් මුණ ගැසෙන කාලයක් තමයි මේක. ඒ වගේම ව්‍යාපාරික කිවිසුම් සහ නීතිමය ප්‍රශ්න ඔබේ වාසියට විසඳන කාලයක් විදිහටත් මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඊළඟට 9 වෙන්නට වැටෙන දෘෂ්ටිය ගැන බැලුවොත් 9 වෙන්න ගැන කියවෙන්නේ භාග්‍ය සහ ගුරුවරුන් සම්බන්ධවනේ. වාසනාවේ දොරටු අනිවාර්යයෙන්ම ඔබට විවෘත වෙනවා වෘෂභ ලග්න හිමියනේ. හැබැයි ඒකට ඔබේ මහන්සියත් ඕනේ. ඔබට නිවැරදි මඟ පෙන්නන උසස් ගුරුවරයෙක් මුණ ගැහෙන්න පුළුවන්. උසස් අධ්‍යාපනයට, දුර බැහැර හෝ විදේශ සංචාරවලට සහ ආධ්‍යාත්මික වර්ධනයටත් මේ කාලවකවානුව ඔබට මඟ පෑදෙනවා කියලත් මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි 11 වෙනිට වැටෙන බැල්ම ගැන කතා කරොත් මහා ධන ආකර්ෂණයක් ඔබට ලැබෙනවා. 11 වෙනි කියන්නේ ලාභ ස්ථානය, ලැබීම් ස්ථානය කියනවා අපි. ආදායම් ලැබෙන ස්ථානය. ඉතින් ධනය ගැන කතා කරනකොට මේක කතා නොකරම බැරි ස්ථානයක්. මේක තමයි මේ මාරුවේ බලවත්ම කොටස. ගුරු තමන්ගේම රාශියක් වෙන මීන රාශිය. ඒ කියන්නේ 11 වෙන්න දකිනවා. සමහර විට වෘෂභ ලග්න හිමියන් දන්නව ඇති මේ වෙන විටත් සෙනසුරු ඉන්නේ මීන රාශිය. ඒ කියන්නේ ඔබේ 11 වෙන්නේ. ඉතින් මෙහෙම දෘෂ්ටි හෙළුවාම 11 වෙන්නට ඔබට වෙන්නේ ගුරුගේ බහුලත්වය ලැබෙනවා. ඒ ලැබෙද්දී සෙනසුරුවේ ලැබෙන දේ ස්ථාවර කරනවා. ඒ කියන්නේ මේ කාලයේ ඔබ ගොඩනගන ආර්ථික පදනම తాවකාලික නැහැ. ඒ ජීවිත කාලයටම පවතිනවා කියලා තමයි කියන්නේ. ඔබේ දිගු කාලීන හීන හැබෑ වෙන කාලයක් තමයි මේ උදා වෙන කාලවකවානුව. කෙටියෙන් කිව්වොත් මේ කාලේදී ඔබේ කටහඬ සහ දක්ෂතාවය ඔබේ ලොකුම ආදායම් මාර්ගය වෙනවා. ඩිජිටල් අවකාශයෙන් සහ සමාජ මාධ්‍ය වලින් ඔබට ලොකු ප්‍රසිද්ධියක් ලැබෙනවා. කෙටි ගමන් බිමන් වලින් සහ මිතුරන්ගෙන් වාසනාව මතුවෙනවා වගේම නොසිතූ මූල්‍ය ආශිර්වාද රසක් ඔබට හිමි වෙනවා. ඒ වගේම තමයි අපි කතා බහ කරමු ඔබට දිය යුතු අවවාද සහ පිළියම් මොනවද කියලා. විශේෂයෙන්ම ගුරු 8 වෙනි අධිපති වෙන නිසා ඔබ සතු දැනුම හෝ රහස් අනුන්ගෙන් සංගවන්න හදන්න එපා. ඒ වගේම තමයි වත්පිළිවෙත් ගැන සඳහන් කරනවා නම් ඔබට වඩා බාල සහෝදර සහෝදරියන්ට හැකියතාක් උදව් උපකාර කරන්න කියලා මතක් කරන්න කැමතියි. කිසි විටකත් ඉගෙනීම නතර කරන්න එපා. නිතරම අලුත් දෙයක් ඉගෙන ගන්න. හැකිනම් සාම්ප්‍රදායික ශාස්ත්‍රීය හෝ ආගමික විෂයක් ගැඹුරින් අධ්‍යයනය කරන්න කියලාත් මතක් කරන්න කැමතියි. ගුරු බීජ මන්ත්‍රය අහන්න පුළුවන් නම් බ්‍රහස්පතින්දා දිනවල හෝ දිනපතා පුළුවන් නම් වඩාත් සුදුසුයි. මගේ YouTube නාලිකාව ඔස්සේ ලබාගත හැකියි. වෘෂභ ලග්න හිමියනි මේ උදා වෙලා තියෙන ඔබේ නිර්භීතකම සහ sannivedanaya තුලින් ජීවිතේ ජය ගන්න ලැබුණු මහා ස්වර්ණමය අවස්ථාවක්. බිය වෙන්න එපා, නැගී සිටින්න. ඔබේ සැබෑ දක්ෂතාවය ලෝකෙට පෙන්වන්න ගුරු බ්‍රහස්පති දෙවියන් ඔබේ පසකින් ඉඳන් ඔබට මඟ පෙන්වනවා සහතිකයි. ඒ වගේම මතක් කරන්න කැමතියි පෞද්ගලික කේන්ද්‍රයේ පරීක්ෂා කිරීමක් කර ගැනීමට අවශ්‍යයි නම් අපගේ ප්‍රීමියම් සේවාව ලබා ගැනීමට WhatsApp ඔස්සේ අපට පණිවිඩයක් යොමු කරන්න 078 68 68 98 2 යන දුරකථන අංකයෙන් වැඩි විස්තර සඳහන් කරලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ සහ පළමු කමෙන්ට් එකේ. එහෙනම් වෘෂභ ලග්න හිමියන්ට සුබ පතනවා මේ ගුරුමාරු ඔබට සුබදායි කාලවකවානුවක් බවට පත් වෙන්න කියලා. අපි දැන් බලමු මිථුන ලග්නයට කොහොමද මේ කටක රාශිය උච්ච වෙන ගුරුමාරුව බලපාන්නේ කියලා. ඉතින් ඔබේ ගුරු උච්ච වෙන්නේ දෙවැන්නේ. ඔබේ ජීවිතය වෙනස් කරන මහා ධනයෝගයක් තියෙනවා කියලා මතක් කරන්න කැමතියි. කටක රාශිය සිද්ධ වෙන මේ ගුරුමාරුව ඔබේ ජීවිතයට ලැබෙන විශාලම ආශිර්වාදය කිව්වොත් මම නිවැරදි. ඔබ ඇත්තටම කිව්වොත් විශ්වාස කරන එකකුත් නැහැ. හැබැයි ඒක තමයි ඇත්ත. අද කාලේ හැමෝම දුවන්නේ සල්ලි පස්සේනේ. ඒ වගේම තමයි ස්ථාවරත්වය සහ ආරක්ෂාව පස්සේ. ඉතින් හිතලා බලන්න ප්‍රඥාව, ව්‍යාප්තිය සහ දේව ආශිර්වාදය රැගෙන එන ගුරු ග්‍රහයා ඔබේ කේන්ද්‍රයේ ධනස්ථානයේ හෙවත් දෙවැනි භාවයට පැමිණ උච්ච වෙනවා කියන්නේ මොන වගේ බලපෑමක් කියලාද ඔබ හිතන්නේ? මේක ඕනෑම ලග්නයකට ලැබෙන්න පුළුවන් ඊටාම දුර්ලභ වාසනාවන්තම ග්‍රහ පිහිටීමක්. මිථුන ලග්න හිමියනි මේ තමයි ඔබේ කාලය. අපි දෙවැන්න කියන්නේ මොකද්ද කියලා හොයලා බලමු. අපි හැමෝම හිතන්නේ දෙවෙනි භාවය කියන්නේ නිකන් සල්ලි විතරයි කියලා. හැබැයි ඒක වැරදි. දෙවැන්නෙන් කියවෙන්නේ ඔබේ ධනය සහ
ඉතුරු කිරීම පිළිබඳව. ඒ වගේම තමයි පවුල සහ පවුලේ පසුබිම ගැනත් දෙවැන්නෙන් කියවෙනවා. ඔබේ කතනය සහ sannivedanaya, ආහාර පාන සහ පෝෂණය, ඔබේ ආත්මගරුත්වය සහ සාරධර්ම සම්බන්ධවත් මේ දෙවැන්නෙන් කියවෙනවා. මේක හරියට ඔබේ ජීවිතයේ ගොඩනගන සහ වටිනාකමක් දෙන හැම දෙයකම අඩිතාලම වගේ. ඉතින් මෙන්න මේ තැනක තමයි විශ්වයේ මහා බලවතා වන ගුරු උච්ච වෙලා පැමිණෙන්නේ. මේක හරියට විශ්වයෙන් ඇවිත් ඔබෙන් අහනවා වගේ ඔයාට මොනවද ජීවිතේ ගොඩනගා ගන්න ඕනේ? මම ඒක අනිවාර්යෙන්ම දෙනවා කියලා විශ්වයෙන් ඔබට සඳහන් කරනවා. ඒ වගේම තමයි ආර්ථිකමය වශයෙන් ගත්තොත් එහෙම ආර්ථිකයේ මහා පිම්මක් ඇතිවෙන කාලවකවානුවක් විදිහට අපිට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ගොඩක් මිථුන ලග්න හිමියන්ට තමන්ගේ ආර්ථිකයේ පැහැදිලි සහ ලොකු වර්ධනයක් මේ කාලෙදී අත්විඳින්න ලැබෙනවා. මේක හැබැයි නිකන් එක රැයකින් ඇදෙන ලොතරැයියක් වගේ දෙයක් නන් නෙවෙයි. ඊට වඩා ස්ථාවර දෙයක් කියලා මතක් කරන්න කැමතියි. ඔබේ ආදායම් මාර්ග ස්ථාවර වෙනවා. ඒ වගේම තමයි මුදල් උපයන්න අලුත් මාර්ග කිහිපයක්ම විවෘත වීම සිදු වෙනවා. ඊතරුම් වැඩි කරගන්නත් අවස්ථාවක් ලැබෙනවා. ආර්ථිකය ගැන තිබුණු අනවශ්‍ය බිය සහ ආතතිය නැති වී යාමක් මේ කාලයේදී ඇති වෙනවා. ඉතින් මට ඉදිරියට සල්ලි තියෙයිද කියන බය මේ ගුරු මාරුවෙන් සම්පූර්ණයෙන්ම නැති කරලා දානවා කියලාත් මතක් කරන්න කැමතියි. විශ්වෙන් ඔබට දෙන උත්තරය තමයි ඔව්. ඔබට ඕනෑවටත් වඩා තියෙනවා කියන පිළිතුර. අපි ඊළඟට බලමු පවුලේ සතුට සහ එකමුතුව නියෝජනය කරන මේ දෙවැන්නෙන් මොනවද කියවෙන්නේ කියලා. දෙවැන්න පවුලට අයිති නිසා උච්ච ගුරුගේ පැමිණීමත් එක්ක පවුල තුළ මංගල යෝග, දරු උපත් හෝ පවුලේ අය නැවත එකතු වෙන සතුටුදායක සිදුවීම් සිද්ධ වෙන්න පුළුවන්. පවුලේ තිබුණු පැරණි ප්‍රශ්න, අමනාපකම් සුව වෙලා වෙනදාටත් වඩා ශක්තිමත් ආදරණීය බැඳීමක් මේ කාලයේදී ගොඩනගෙනවා සහතිකයි. ඊළඟට අපි බලමු ඔබේ වචනවලට ලැබෙන මහා බලය මොකක්ද කියලා. මොකද දෙවැන්නෙන් ඔබේ වචනය, කතනය වගේ දේවල් නියෝජනය වෙනවා. අපි වාක් සිද්ධි කියලා සංස්කෘත භාෂාවෙන් මේක හඳුන්වනවා. මෙන්න මිථුන ලග්න හිමියන්ට තියෙන වැදගත්ම කොටස. මිථුන ලග්නයේ සැබෑම අනන්‍යතාවය තමයි sannivedanaya. දැන් ප්‍රඥාවේ ග්‍රහයා ඉන්නේ ඔබේ කතන ස්ථානයේ. මේ කාලේදී ඔබේ වචනවලට පුදුමාකාර බලයක්, බුද්ධිමත් බවක් සහ විශ්වාසවන්ත භාවයක් ලැබෙනවා. මිනිස්සු ඔබ කියන දේ අහනවා විතරක් නෙවෙයි, ඒ දේවල් වලට ගරු කරලා ඔබව අනුගමනය කරන්නත් පටන් ගන්නවා. විශේෂයෙන්ම ඔබ ගුරුවරයෙක්, ලේඛකයෙක්, කතිකයෙක්, කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් නම් නැත්නම් මීඩියා හෝ මාකටිං ක්ෂේත්‍රයේ ඉන්න කෙනෙක් නම්, ඒ කියන්නේ සමාජ මාධ්‍ය හෝ ජනමාධ්‍ය ඇසුරින් කටයුතු, එහෙමත් නැත්නම් මාකටිං ඒ ක්ෂේත්‍රවල ඉන්න කෙනෙක් නම් ඔබේ ජීවිතයේ හොඳම නිර්මාණ එළි දක්වන්න ලැබෙන වසර මේක කියලා හඳුන්වන්න පුළුවන්. ඔබේ කටහඬ තමයි මේ අවුරුද්දේ ඔබේ ලොකුම වත්කම බවට පත් වෙන්නේ. ඒ වගේම තමයි 7 වෙනි ආධිපති තමයි මේ දෙවැන්නට පැමිණෙන්නේ. සහකරුගෙන් ලැබෙන ධනය සහ විවාහය සම්බන්ධවත් අපිට යම්කිසි බලපෑමක් මෙතනදී ඇති වෙනවා. මිථුන ලග්නයට ගුරු කියන්නේ 7 වෙනි අධිපතියා. ඉතින් 7 අධිපතියා දෙවැන්නේ උච්ච වීමනේ මෙතනදී වෙන්නේ. මේක ඊටාම ප්‍රබල පිහිටීමක්. විශේෂයෙන්ම ව්‍යාපාර ගැන කතා කරොත් එහෙම හවුල් ව්‍යාපාර වලින් විශාල දියුණුවක් ඔබට ලැබෙන්න පුළුවන්. ඒ වගේම තමයි විවාහක අයට ඔබේ සහකරු හෝ සහකාරිය හරහා ආර්ථික වාසි සැලසෙනවා. පවුලේ පොදු අරමුණු සාර්ථක කරගන්නත් පුළුවන් කාලවකවානුවක් බවට මේ කාලය පත් වෙනවා. ඒ වගේම තමයි අවිවාහක සහ තනිකඩයටත් මේක ඉතාමත් හොඳ කාලයක්. හොඳ සහකරුවෙක්, සහකාරියක් ලබන්න හොඳම කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් ඔබේ ජීවිතේට එන සහකරු හෝ සහකාරිය ඉතාමත් පරිණත, ස්ථාවර වගේම ආර්ථිකමය සහ මානසික අතින් ඉතා ශක්තිමත් කෙනෙක් විදිහට සලකන්න පුළුවන්. ඒ වගේම තමයි ගුරුගේ දෘෂ්ටිය ගැන කතා බහ කරොත් දෙවැන්නේ ඉඳන් ගුරු ඔබේ 6, 8 සහ 10 යන භාවයන් තමයි දකින්නේ. 6 වෙන්නට මේ දෘෂ්ටි හෙලීමෙන් ඔබට ණයබරින් නිදහස් වීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි සතුරන් පරාජය කරන්න සහ නීතිමය ගැටලු වලින් දෙනන්නත් මින් ඉඩ සැලසෙනවා. යම් අසනීප තත්වයක් තිබුණා නම් නිවැරදි වෛද්‍ය ප්‍රතිකාර ලැබෙන්නත් මේ කාලය ඔබට අවස්ථාව සලසලා දෙනවා. තරඟ විභාග වලින් ඉහළම ජයග්‍රහණත් ලැබෙන කාලවකවානුවක් බවට මේ කාලය ඔබට සඳහන් කරන්න පුළුවන්. ඒ වගේම තමයි 8 වෙන්නට හෙළන දෘෂ්ටියෙන් ඔබට නොසිතූ වාසි, උරුමයන් හෝ රක්ෂණ මුදල් ලැබෙන්න පුළුවන් කාලවකවානුවක් බවට පත් වෙනවා. හිතේ තිබුණු සැක සංකා දුරු වෙලා ගැඹුරු ආත්මීය සුවයක් ලැබෙන කාලයක් බවටත් මේ කාලය පත් වෙනවා. අපි ඊළඟට බලමු 10 වෙන්නට එහෙමත් නැත්නම් මේ රැකියා ස්ථානයේ කර්මස්ථානයට වැටෙන දෘෂ්ටිය මොකද වෙන්නේ කියලා. මේක ඊටමත් සුබවාදී දෘෂ්ටියක්. මොකද මේ වෙනකොටත් සෙනසුරු ඉන්නේ ඔබේ 10 වෙන්නේ. දැන් ගුරුගේ බැල්මත් 10 වෙන්නට වැටෙද්දී එතන අපි කියනවා ඩබල් ට්‍රාන්සිට් එකක් හැදෙනවා කියලා. ඒ කියන්නේ රැකියාවෙන් ඉහළම තනතුරු, ගෞරවය සහ පිළිගැනීම ලැබෙනවා මෙන්ම ඒක ලැබෙන්නේ ඔබේ මහන්සියෙන්නේ. ඒ ලැබෙන සාර්ථකත්වය කාලාන්තරයක් පවතිනවා කියලා තමයි මෙතනදී
හඳුන්වන්නේ. ඒ වගේම තමයි ඔබ ප්‍රවේශම් විය යුතු තැන් කිහිපයක් තියෙනවා. සල්ලි ලැබෙනවා වගේම වියදම් පැත්තත් වැඩි වෙන්න පුළුවන්. ඉතින් සල්ලි තියෙන නිසානේ වියදම් කරන්නේ නේද? ඒ නිසා මේ දේවල් ගැනත් හිතන්න. අනවශ්‍ය ලෙස සල්ලි නාස්ති කරන්න එපා. තමන්ගේ සැප පහසුවට එදිනෙදා අවශ්‍යතාවයට මුදල් වියදම් කරලා කමක් නැහැ. නමුත් අනවශ්‍ය ලෙස සල්ලි නාස්ති කරන්න එපා කියලාත් මතක් කරන්න කැමතියි. කතා කිරීමේදී ඕනවට වඩා විශ්වාසය නිසා වචන පටලවා ගන්න එපා. ඒ වගේම තමයි රස කෑම කන්න ලැබෙන නිසා ජීර්ණ පද්ධතිය ආශ්‍රිත යම් ලෙඩ රෝග ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ ගැනත් සැලකිලිමත් වෙන්න කියලා මතක් කිරීමක් කරන්න කැමතියි. අවසාන පණිවිඩයේ විදිහට මට ඔබට පිළියම් කිහිපයක් ලබා දෙන්න පුළුවන්. මේ ගුරුමාරුව දැන් වසර 12කට වතාවක් වෙන ස්වර්ණමය අවස්ථාවක්නේ. ඔබේ වචනවලට ලොකු බලයක් තියෙනවා කියලාත් ඔබ දන්නවා මේ වසර පුරාවට. ඔබට ලෝකයට කියන්න තියෙන දේ දැන් කියන්නත් පුළුවන් කියලා දන්නවා. ලෝකේ ඉන්නේ එක අහන්න බලාගෙන කියලාත් දන්නවනේ. ඉතින් ගුරු ඔබට දෙන අවවාද කිහිපයක් තියෙනවා. ඒ තමයි රැකියාවේදී ඔබ අවංක විය යුතුයි. ඒ වගේම තමයි දෙන පොරොන්දු ඒ විදියටම ඉටු කළ යුතුයි. ධනය උපයන්න වැරදි පාරවල් තෝරගන්න එපා කියලත් මේ ගුරු සඳහන් කරනවා. ඒ වගේම තමයි ආහාර ගැනීමේදී පාලනයක් ඇති කරගන්න කියලත් ගුරු මතක් කරනවා. ඉතින් මෙතන ලග්න හිමියනි ධනයෙන් වගේම ප්‍රඥාවෙන් පිරුණු සාර්ථක වෘත්තීය ජීවිතයක් සහ ආදරණීය බැඳීම් ඇති වෙන සුබම සුබ වසරක් ඔබට ප්‍රාර්ථනා කරනවා. සියලුම වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ අතරින් ඔබට ගුරු බීජ මන්ත්‍රය මගේ channel එකේ දාලා තියෙනවා. ඒක බ්‍රහස්පතින්දා හෝ දිනපතා අහන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒක අහන්න කියලාත් මතක් කරන ගමන් මතක් කිරීමක් කරන්න කැමතියි. පෞද්ගලිකව ඔබේ කේන්දරය පරීක්ෂා කරගන්න අවශ්‍යයි නම් අපිට WhatsApp පණිවිඩයක් යොමු කරන්න 078 68 68 98 2 කියන දුරකථන අංකයට වැඩි විස්තර ඔබට description box එකෙන් සහ comment section එකේ පළවෙනි comment එකෙන් ලබා ගන්න පුළුවන්. ඔබට සුබ දවසක්. ආයුබෝවන් කියලා පිළිගන්නවා කටක ලග්න හිමියන්ව. කටක ලග්නයට මේ ගුරු උච්ච වෙන්නේ පළවෙන්නේ. මේ ස්වර්ණමය යුගය ඔබට කොහොමද කියලා අපි දැන් හොයලා බලමු. ඉතින් කටක ලග්න හිමියනි ඔබ මේ මොහොතේ වැඩක් කරනව නම් මම මතක් කරන්න කැමතියි හැමදේම නතර කරලා මම මේ කියන්න යන දෙයට මුළු හදවතින්ම හුඟක් දෙන්න කියලා. මොකද මේ සිද්ධ වෙන යන ගුරුමාරුව ඔබේ ජීවිතයට නිකම්ම බලපාන එකක් නෙවෙයි. මේක ඍජුවම ඉතාමත් ගැඹුරින් ඔබේ ආත්මයටම දැනෙන පරිදි ඔබටම වෙන්වුණු මහා ආශ්චර්යමත් ගමනක් කියලා මතක් කරන්න කැමතියි. විශ්වයේ තියෙන මහා සුබවාදීම සහ ආශිර්වාද ලබා දෙන ග්‍රහයා වන ගුරු ඔබේම ලග්නයට ඔබේ ශාරීරිය සහ අනන්‍යතාවයේ අයිති පළවෙනි භාවයට පැමිණ තමන්ගේ උප්පරිම බලයෙන් උච්ච වෙන්න සූදානම් වෙලා ඉන්නවා. ඉතින් මතක් කරන්න කැමතියි ඔබේ දෛවය වෙනස් කරන ඔබේම මොහොත තමයි මේක. ඒ වගේම තමයි ඔබට දේව ආශිර්වාදයේ වැඩිපුර දැනෙන්න පටන් ගන්න කාලයක් තමයි මේක. ඉතින් පැරණි ඍෂිවරුන් ලියූ මහා ග්‍රන්ථවල ඉතාමත් පැහැදිලිව සඳහන් වෙනවා කේන්ද්‍රයක ලග්නාධිපති ලග්නයේම උච්ච වුණාම ලග්නාධිපති උච්ච යෝගය කියන අතිශය දුර්ලභ මහා භාග්‍ය උදා වෙනවා කියලා. උච්ච ගුරු කෙනෙක්ගේ ලැබෙන ධනය, දරු සම්පත්, සමාජ ගෞරවය සහ දේව ආශිර්වාදය මේ හැමදේම ළඟා වෙන්නේ ඔබටයි. මේ ගුරුමාරුවෙන් හැම ලග්නයකටම පොදු සුභ අසුභ ප්‍රතිඵල ලැබෙද්දී අපි ලකුණු දුන්නොත් කටක ලග්නයට ලැබෙන්නේ ලකුණු 10න් 10මයි. ඒ විතරක් නෙවෙයි පළවෙනි භාවයේදී ගුරුට දිග්බලයේ හෙවත් දිශානුගත බලයත් ලැබෙනවා. උච්ච බලයයි දිග්බලයයි දෙකම එකතු වුණාම ඒක දෙගුණයක ශක්තියක්, දෙගුණයක ආශිර්වාදයක් බවට පත් වෙනවා කියලාත් මතක් කරන්න කැමතියි. ඒ වගේම මේ බලවත් පිහිටීමෙන් ඔබේ කේන්ද්‍රය තුළ හංස යෝගය උදා වෙනවා කියලාත් මතක් කරන්න ඕනේ. ඔබ ඔබේ ජීවිතයේ දකින්න ලැබෙන ආකර්ෂණීයම සහ අපි මැග්නටික් වර්ෂන් කියලා ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ ඒ බවට පත් වෙන්නේ ඔබ මේ කාලයේදී. ඔබ වචනයක්වත් කතා කරන්න කලින් ඔබ ඉන්න තැන ඉන්න අයට ඔබේ වෙනස, ඔබේ ප්‍රභාවය දැනෙන්නට පටන් ගනීවි. ඔබෙන් නිරන්තරයෙන්ම කරුණාව, සුභවාදී බව සහ බුද්ධිමත්කම සහ ස්වභාවික චාම් බවක් විහිදෙන්නට අනිවාර්යයෙන්ම පටන් ගන්නවා. මේක රඟපෑමක් නෙවෙයි. ගුරු ග්‍රහයා ඔබේ ආත්මය තුලින් එළියට දමන මහා ආලෝකය තමයි මේ පිටතින් ඔබට පේන්න ගන්න. ඉතින් පිටතින් ලස්සනට වඩා වාසනාවට වඩා ඔබව අභ්‍යන්තරයෙන්ම මේ අප්ග්‍රේඩ් එකක් සිදු වෙනවා. මෙතනදි සිද්ධ වෙන්නේ ඔබේ අභ්‍යන්තරය ලස්සන කිරීමක්. ඒක තමයි පිටතට ඒ පෙන්눔 කරන්නේ. වෙනදාටත් වඩා ආත්ම ශක්තියක්, පරිත්‍යාගශීලී බවක් සහ ඔබේ ගමන ගැන පැහැදිලි දැක්මක් ඔබට ලැබෙනවා සහතිකයි. ඒ වගේම තමයි සෞඛ්‍ය ගැන කතා කරොත් අපි හඳුන්වනවා නව ජීවියක් සහ නිරෝගී බවක් ගෙන දෙනවා කියලා මේ කටක ලග්න හිමියන්ට කෙටියෙන්ම සඳහන් කරොත්. ඉතින් ජ්‍යොතිෂයේදී ගුරු අපි හඳුන්වන්නේ ජීවකාරක
විදිහටයි. එවැනි ග්‍රහයෙක් ලග්නගත වීමෙන් ඔබේ සෞඛ්‍ය ප්‍රතිශක්තිකරණය, ශරීර ශක්තිය සහ ආයුෂ වර්ධනය වෙනවා කියලා මතක් කරන්න කැමතියි. කාලයක් තිස්සේ තිබුණු නිදංගත රෝග පවා මේ කාලයේදී සුව අතට හැරෙන්න පුළුවන්. ඔබේ දෛනික පුරුදු යහපත් අතට හැරෙනවා වගේම ඔබේ නිවසේ සිටින සුරතල් සතුන්ට පවා මේ කාලයේදී රෝග පීඩාවලින් තොර සුවයක් ලැබෙනවා කියලා මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි අවස්ථාවන් ඔබ සොයායේම මේ කාලය තුළදී සිදු වෙනවා. මේක තමයි තමන් විසින්ම සාදා ගන්නා භාගයක් විදිහට අපිට පෙන්눔 කරන්න පුළුවන්. ඔබට දොරවල් අරගන්න තට්ටු කරන්න වෙන්නේ නැහැ. දොරවල් ඉබේම විවෘත වෙනවා. නියම වේලාවට නියම මිනිස්සු ඔබේ ජීවිතයට මුද්‍රා තබනවා වගේම පැමිණෙනවා. සමාජයේ ඔබේ කීර්ති නාමය ඉහළ යනවා වගේම ඔබට මඟ පෙන්වන උසස් ගුරුවරුන් සහ උපදේශකයන් මුණ ගැසෙනවා. ඔබට ගෞරවය ලැබෙන්නේ ඔබේ සැබෑ චරිතය නිසායි. දැන් අපි බලමු ඔබේ 6 වෙනි අධිපති සහ 9 වෙනි අධිපති තමයි මේ ගුරු ග්‍රහයා කියන්නේ. ඉතින් බාධක සහ සතුරන් ගිලිහී යාම නැති වී යාම සිදු වෙනවා මේ ග්‍රහ මාරුවත් සමග. කටක ලග්න හිමියන්ට ගුරු කියන්නේ 6 වෙනි සහ 9 වෙනි අධිපතිය කියලා මම සඳහන් කරා. 6 වෙනියේ බලපෑම ගැන කතා කරොත් 6 වෙනි අධිපතිය ලග්නී උච්ච වීමෙන් සතුරන් අඩපඩ වෙනවා. ඒ වගේම තමයි තරඟකාරී පරිසරයක් තුළදී තරඟකරුවන් පසුබසිනවා. බාධා දිය වෙලා යනවා වගේම ණය බරින් නිදහස් වෙන්න මඟ පෑදෙනවා. මෙතනදී ඔබ සටනක් දිනනවා නෙවෙයි සටන සම්පූර්ණයෙන්ම අවසන් කරනවා. රැකියා පරිසරය තුළ සහයෝගීතාවය වැඩි වෙලා මානසික නිදහස ලැබෙන කාලවකවානුවක් ලෙස මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම තමයි 9 වෙනි ගැන කතා කරනකොට 9 කියන ස්ථානය పూర్ව පින්බලය සහ වාග්ය ගැන කියවෙන ස්ථානයයි. මේක පුදුමාකාර සංයෝගයක්. පියෙකුගෙන් හෝ ගුරුවරයෙකුගෙන් ලැබෙන මඟ පෙන්වීම, වැඩිහිටි ආශිර්වාද සහ පෙරපින් මතුවීම මේ කාලයේදී ඔබට බලාපොරොත්තු වෙන්න පුළුවන්. උසස් අධ්‍යාපනය, වන්දනා ගමන්, ආධ්‍යාත්මික වර්ධනය වගේම ඔබේ ජීවිතයේ සැබෑ අරමුණ මොකක්ද කියන එක ඔබට ඉතාමත් පැහැදිලි වෙනවා මේ ඔබේ වාග්ය අවදි වෙන කාලයයි. ඒ වගේම අපි බලමු ගුරුගේ දෘෂ්ටිය කොහෙටද ලැබෙන්නේ කියලා. පළවෙනියේ සිට ගුරු ඔබේ 5, 7 සහ 9 යන ත්‍රිකෝණ ස්ථාන තමයි බලන්නේ. ඉතින් පස්වැන්නට වැටෙන බැල්ම අපි පස්වැන්න නියෝජනය කරන්නේ නිර්මාණශීලීත්වය සහ දරුවන් සම්බන්ධවනේ. ඒ වගේම බුද්ධිය ගැන නියෝජනය කරනවා. ඉතින් ඔබේ බුද්ධිය සහ නිර්මාණශීලීත්වය ඉහළ යනවා කියලත් මේ කාලේදී අපිට කියන්න පුළුවන්. ප්‍රේම සම්බන්ධතා ගැඹුරු වන අතර තනිකඩයට සැබෑ ආත්මීය සහකරුවෙක් සෝල්මේට් කියලා කියන්නේ. මේ සෝල්මේට් මුණ ගැසීමේ අවස්ථාවක් ලැබෙනවා මේ කාලය අතරතුරදී. ඒ වගේම තමයි දරු සම්පත් බලාපොරොත්තු වෙන අයට ඉතාමත් සුබ කාලයක් කියලත් මේ කාලය හඳුන්වන්න පුළුවන්. ව්‍යාපාරික ආයෝජන වලින් ධාර්මික ලාභ ලැබෙනවා කියලත් මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි 7 වෙන්නට වැටෙන බැල්මින් විවාහය සහ හවුල්කාරීත්වය පිළිබඳව තමයි මෙතනදී සඳහන් වෙන්නේ. 7 වෙන්න කියන්නේ මෙතනදී පොඩි කැපවීමක් ඉල්ලනවා. මොකද 7 වෙන්නේ ඉන්නේ සෙනසුරු අයිති මකර රාශියයි. හැබැයි ගුරුගේ දැක්ම නිසා විවාහයේ ස්ථාවරත්වය, කැපවීම සහ දිගුකාලීන ව්‍යාපාරික හවුල්කාරීත්වයන් සාර්ථක වෙනවා. කලබල නොවී හෙමින් ශක්තිමත් පදනමක් හදාගන්න කියලා මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි 9 වෙන්නට වැටෙන බැල්මෙන් එහෙමත් නැත්නම් දෘෂ්ටියෙන් අපි කියනවා පරම භාග්‍ය යෝගයේ උදා වෙනවා කියලා. ගුරු තමන්ගේම රාශියක් වෙන මීන රාශිය දකිනවා. එතනදී මේ වෙනකොටත් සෙනසුරු ඉන්නවා කියලා අපි දන්නවනේ. මේන් නිර්මාණය වෙන්නේ පරම භාග්‍ය යෝගය. ඉතින් රැකියාව, සම්බන්ධතා, ධනය, විදේශ ගමන් මේ හැම පැත්තකින්ම බලාපොරොත්තු නොවන වාසනාවක් ඔබ වෙත ගලාගෙන එනවා කියලා මතක් කරන්න කැමතියි. සෙනසුරු වෙතන ඉන්න නිසා ලැබෙන දේ తాවකාලික නැහැ කියලාත් මතක් කරන්න කැමතියි. ඒවා ජීවිත කාලයටම පවතිනවා කියලාත් විශේෂයෙන්ම මතක් කරන්න කැමතියි. කෙටියෙන්ම කිව්වොත් මේක ඔබේ ජීවිතයේ වසර 12කට වරක් එන පුනරුදයක් කියලා කියන්න ඕනේ. පැහැදිලි ජීවන මගක්, නිරෝගී බව, මූල්‍ය නිදහස, මංගල සීනු, දරු සම්පත් සහ ආධ්‍යාත්මික පිබිදීම මේ හැබඳේම ඔබට හිමි වෙනවා. ඔබට දෙන්න පුළුවන් අවවාද සහ පිළියම් ගැන කතා කරොත් මේ වගේ මහා බලවත් කාලයක් ලැබෙද්දී ආධ්‍යාත්මික අහංකාරය ඇති කරගන්න එපා. හැම විටම නිහතමානී වෙන්න. ඉගෙන ගන්න ශිෂ්‍යෙක් වගේ ඉන්න. වත්පිළිවෙත් විදිහට කිව්වොත් වැඩිහිටියන්ට සහ ගුරුවරුන්ට මුළු හදවතින්ම ගරු කරන්න කියලා මතක් කරන්න කැමතියි. සාම්ප්‍රදායික හෝ ශාස්ත්‍රීය දෙයක් ඉගෙන ගන්නත් කියලා මතක් කරන්න කැමතියි. හැකි සෑම විටම අසරණ අයට, රෝගීන්ට උපකාර කරන්න, සේවය කරන්න, දිනපතා ස්වල්ප වේලාවක් හෝ භාවනාවේ නිරත වෙන්න, ආගමික වත්පිළිවෙත්වල නිරත වෙන්න කියලා මතක් කරන්න කැමතියි. ගුරු බීජ මන්ත්‍රය ඔබට අහන්න පුළුවන් නම් බ්‍රහස්පතින්දා හෝ දිනපතා වඩාත් සුව ප්‍රතිඵල උදා කරගන්න පුළුවන්. ඔබට මගේ YouTube channel එක ඔස්සේ ඒ ලබා ගැනීමේ හැකියාව පවතිනවා. කටක ලග්න හිමියනේ, මේ ආලෝකයේ විහිදෙන්නේ ඔබේම මුහුණෙන්, ඔබේම ශරීරයෙන්. වසර 12ක් තිස්සේ එකතු වුණු මහා පිං මහිමය ඔබේ ඉරණම මතට වැස්සක් වගේ වැටෙන්නයි යන්නේ. ඒ දේ භක්තියෙන් සහ කෘතඥතාවයෙන් බාර ගන්න.
ගුරු බ්‍රහස්පති ආශිර්වාදය ඔබේ හැම පියවරක් පාසාම රැකවරණය දෙත්වා. ඔබේ පෞද්ගලික කේන්ද්‍ර සටහන ගැන නිවැරදිව දැනගන්න අවශ්‍ය නම් ඔබට හැකියාව තියෙනවා WhatsApp පණිවිඩයක් යොමු කරන්න 07868689892 කියන දුරකථන අංකය ඔස්සේ. ඔබට පුළුවන් වැඩි විස්තර දැනගන්න description box එක ඔස්සේ සහ comment section එකේ පළවෙනි comment එක ඔස්සේ. එහෙනම් කටක ලග්න හිමියන්ට සුබ පතනවා සියලු කටයුත්තක්ම සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලා. සිංහ ලග්න හිමියන්ව ඉතාමත් සාදරයෙන් පිළිගන්නවා. අපි බලමු සිංහ ලග්න හිමියන්ට මේ උච්ච වෙන මහා ගුරු මාරුව කොහොමද කියලා. 12 වෙනිදා තමයි මේ උච්ච වීම සිදු වෙන්නේ. ඉතින් මම අද ඔබට කිව්වොත් වසර 12කට පස්සේ සිද්ධ වෙන මේ මහා ගුරු මාරුව ඔබේ කේන්ද්‍රයේ 12 වෙනි භාවයට පැමිණීම තුලින් ඔබ ඉතාමත් සුබඵල අත්පත් කරගන්නවා කියලා ඔබ ඇත්තටම පුදුමයෙන් අහන්න පුළුවන්. මේ ඇත්තටම 12 වෙන්නට ව්‍යස්ථානයේනේ නැත්නම් හුදකලාවීම පෙන්වන තැනනේ කියලා. හැබැයි සිංහ ලග්න හිමියනි මේ ගුරු මාරුව හරියට මහා කාන්තාරයක් මැදින් ඔබට හමු වෙන අලංකාර ශේෂ්ම භූමියක් වගේ. මුළු ලෝකයේම එක එක දේවල් පස්සේ දුවමින් ඔබේ අවධානය ඉල්ලමින් කෑගසන මේ කාලේ ලෝකයේ තියෙන වටිනාම දේ සල්ලි නෙවෙයි. ඒ හිතේ තියෙන සැනසීමයි. අන්නේ සැනසීම, ඒ නිදහස ඔබට උපරිමයෙන්ම දෙන එක තමයි මේ ගුරු මාරුවේ සැබෑ අරමුණ. ඉතින් ඔබව හුදකලා කරන්නේ නැහැ, මේ ඔබව ආරක්ෂා කරනවා. සිංහ ලග්න හිමියන්ට ගුරු කියන්නේ නිකම්ම නිකං ග්‍රහයෙක් නෙවෙයි. ගුරු ඔබේ කේන්ද්‍රයේ 5 වෙනි භාවය. ඒ කියන්නේ නිර්මාණශීලීත්වයේ දරුවන් බුද්ධිය සහ පෙරපින් නියෝජනය කරන භාවය. ඒ වගේම තමයි 8 වෙනි භාවය පරිවර්තනීය গুপ্ত විද්‍යාවන් සහ ගැඹුරු කර්ම ශක්තියින් පාලනය කරන භාවය. දැන් මේ పూర్ව පින් බලයට අධිපති ගුරු ඔබේ 12 වෙනි භාවය වෙන කටක රාශිය උච්ච වෙනවා කියන්නේ විශ්වය ඔබව කොන් කරලා හෝ හුදකලා කරලා දමන්නේ නැහැ. විශ්වය කරන්නේ ඔබට අනවශ්‍ය කරදර වලින් ආරක්ෂා කරන එකයි. හරියට මුළු ලෝකෙම බාහිර දේවල් පස්සේ දුවලා මහන්සි වෙද්දී විශ්වය ඔබට ඉතාමත් නිදහස්, නිස්කලංක පරිසරයකට ගෙන යනවා. ඉතින් මේ කාලේදී ඔබේ සහජ බුද්ධිය පුදුමාකාර විදියට ඉහළ යනවා. 12 වෙනි භාවය කිව්වහම එකෙන් කියවෙන්නේ වියදම්, විදේශ රටවල්, රෝහල්, විවේකය, වන්දනා ගමන් සහ මෝක්ෂය පිළිබඳව. ප්‍රඥාවේ ග්‍රහයා මේ වගේ තැනකට ආවම ලැබෙන ආශිර්වාද භෞතික දේවල් වලට වඩා අභ්‍යන්තර ආත්මීය වර්ධනයටයි බලපාන්නේ. අභ්‍යන්තර වර්ධනය සහ සුවය ගැන කතා බහ කරොත් හිතේ තිබුණු පැරණි රිදවීම් සුව වෙනවා. ආගමික වත්පිළිවෙත් සහ දානමාන කටයුතු වලට හිත ඇදිලා යනවා කියලාත් මතක් කරන්න කැමතියි. වියදම් පාර්ශවය ගැන කතා කරොත් මේ කාලේදී ඔබේ වියදම් වැඩි වෙන්න පුළුවන්. හැබැයි මේ වියදම් ඉතාමත් අර්ථවත් ඒවා කියලා මතක් කරන්න කැමතියි. වන්දනා ගමන්, ආධ්‍යාත්මික සුවය සඳහා කරන සංචාර, විදේශ අධ්‍යාපනය හෝ සෞඛ්‍ය වෙනුවෙන් කරන වියදම් බවට පත් වෙනවා. මේවා නිකම්ම නිකං සල්ලි නාස්ති වීම නෙවෙයි. මේවා ඔබේ ආත්මයේ සැනසීම වෙනුවෙන් ඔබ කරන ආයෝජනයන්. ඒ වගේම තමයි විදේශ සම්බන්ධතා ගැන සැලකිලිමත් විය යුතු තැන් කිහිපයක් තියෙනවා. අපි ඒ ගැනත් කතා බහ කරමු. භෞතික පැත්තෙන් බැලුවොත් ඔබට විදේශ සංචාර සඳහා ඉතාමත් හොඳ අවස්ථාවන් ලැබෙන්න පුළුවන් කාලවකවානුවක්. විදේශීය රටවල් හෝ විදේශීය ආයතන සමග කරන ව්‍යාපාර සහ රැකියා කටයුතු වලින් ඉහළම ස්ථාවරත්වයක්, සාර්ථකත්වයක් බලාපොරොත්තු විය හැකි කාලවකවානුවක් බවට මේ කාලය පත් වෙනවා. හැබැයි මුදල් ගලාගෙන යන වේගය වැඩි නිසා ඔබේ අයවැය ඉතාමත් පරිස්සමින් පාලනය කරගන්න ඕනේ. මූල්‍යමය විනයක් නැති වුණොත් අනවශ්‍ය ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් කියලා ඔබට මම කියන්න ඕනේ මේ වෙලාවේ. ඒ වගේම තිරය පිටුපස සිටින රහස් සතුරන් මේ කාලේදී මදක් සක්‍රිය වෙන්න ඉඩ තියෙන නිසා හැම විටම බුද්ධිමත්ව සහ සිහියෙන් යුතුව කටයුතු කරන්න කියලාත් මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි 5 වෙනි ආධිපති සහ 8 වෙනි ආධිපති තමයි ඔබේ ගුරු ග්‍රහයා කියන්නේ. 5 ආධිපතියා 12 වෙනිනේ තැන්පත් වීමෙන් ඔබ උසස් අධ්‍යාපනය හෝ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු වෙනුවෙන් විශාල වශයෙන් මුදල් වැය කරන්න ඉඩ තියෙනවා. ආධ්‍යාත්මික සහ නිර්මාණශීලී පැත්තට හිත යොමු වෙනවා වගේම ලොතරැයි හෝ අවදානම් සහගත මුදල් ආයෝජන වලින් සම්පූර්ණයෙන්ම ඔබ වැළකී සිටිය යුතුයි. මේක සූදුවේ නියැලෙන කාලයක් නෙවෙයි. ඉගෙන ගන්නා කාලයක්. ඒ වගේම තමයි 8 වෙනි අධිපතියා 12 වෙනිනේ තැන්පත් වීමෙන් විපරීත රාජයෝග තත්ත්වයක් උදා වෙනවා. අපි මේකට කියනවා සරලා යෝගය කියලා. 8 වෙනි දුෂ්කර ස්ථානයක අධිපතියා 12 වෙනිට පැමිණීමෙන් ජීවිතයේ තිබුණු රහසිගත දුක් ගැහැට කරදර නැති වී යනවා කියලා මතක් කරන්න කැමතියි. නොපෙනෙන අනතුරු වලින් ඔබට මහා රැකවරණයක් ලැබෙනවා කියලත් විශේෂ මතක් කිරීමක් කරන්න ඕනේ. හැබැයි සමහර වෙලාවට ඔබට ඇති නොවුණු බියක්, අනාගතය පිළිබඳ නොසන්සුන් බවක් හෝ මානසික බරක් දැනෙන්නට පුළුවන්. ඒක පරණ අකුසල් කර්ම දී වෙලා යන ක්‍රියාවලියක් නිසා සිද්ධ වෙන දෙයක්. ඉතින් සෞඛ්‍ය ගැනත් විශේෂයෙන්ම මේ කාලෙදී සැලකිලිමත් වෙන්න කියලාත් මතක් කරන ගමන් අපි බලමු ගුරුගෙන් ලැබෙන රහසිගත ආශිර්වාද මොනවද කියලා. විශේෂයෙන්ම 12 වෙනිනේ සිටින ගුරු ඔබේ 4, 6 සහ 8 යන භාවයන් දකිනවා. අපි බලමු 4 වෙන්නට වැටෙන බැල්මෙන් අපි නිවස සහ මානසික සාමය ගැන නියෝජනය කරන 4 වෙන්නේ
කොහොමද ඔබට මේ බලපෑම ඇති කරන්න කියලා. ඉතින් නිවස අලංකාර කරන්න, අලුත් දේපලක් මිලදී ගන්න හෝ නිවසේ පරිසරය වෙනස් කරන්න ලොකු ආශාවක් ඇතිවන කාලවකවානුවක් බවට මේ කාලය පත් වෙනවා. පවුල තුල සහ මව සමග තිබෙන බැඳීම් ඉතාමත් ආදරණීය වෙනවා වගේම ඔබේ ජීවන රටාව යහපත් අතට හැරෙනවා කියලාත් මතක් කරන්න කැමතියි. අපි බලමු දැන් 6 වෙනිට වැටෙන දෘෂ්ටියෙන් අපි නිරෝගී බව ගැන මෙතනදී කතා බහ කරනවා. සෞඛ්‍ය පුරුදු යහපත් කරගන්න කියලා මතක් කරන ගමන් එදිනෙදා වැඩපිළිවෙලක් ඇති කරගන්න සහ පරණ ලෙඩ රෝග වලින් සුවය ලබන්න මේ දැක්ම මහෝපකාරී වෙනවා කියලාත් මතක් කරන්න කැමතියි. බාධා පරාජය කරන්න ශක්තිය ලැබෙනවා කියලාත් මතක් කරන්න ඕනේ. 8 වෙනිට වැටෙන බැල්ම එහෙම නැත්නම් දෘෂ්ටියෙන් මහා පරිවර්තනයක් මෙතන සිදු වෙනවා. ගුරු තමන්ගේම රාශියක් වෙන මීන රාශිය දකිනවා. එතන මේ වෙනකොටත් සෙනසුරු ඉන්නවා කියලා ඔබ දන්නව ඇති. රැකියාවේ හෝ ජීවිතයේ සිදුවන පරිවර්තනයන් මුලදී තදින් දැනුණත් අවසානයේදී හැමදේම සිද්ධ වෙන්නේ ඔබේ යහපතටයි කියන හැඟීම ඔබට ලැබෙනවා. ඉතින් නොසිතූ රක්ෂණ මුදල් උරුමයන් හෝ මූල්‍යමය වාසි ලැබෙන්නටත් මේ කාලේදී පුළුවන්. මන්ත්‍ර, භාවනා සහ ආධ්‍යාත්මික පිබිදීමකට මේක තමයි හොඳම කාලය. කෙටියෙන්ම කිව්වොත් සිංහලග්න හිමියනි මේක ඔබේ ආත්මය සහ කර්මයන් පවිත්‍ර වෙන ඉතාමත් බලවත් කාලවකවානුවක්. අර්ථවත් දේවල් වෙනුවෙන් මුදල් වැය වීවි. හුදකලාවට සහ ආධ්‍යාත්මයටම හිත ඇදේවි. විදේශ රටවල් සහ උසස් අධ්‍යාපනය හරහා නව දොරටු විවෘත වේවි. පරණ දේවල් අතහැර දමා ජීවිතයේ අලුත් පිටුවක් පෙරලන්න ඔබට අවස්ථාව ලැබෙනවා. ඉතින් වත්පිළිවෙත් කිහිපයක් කිව්වොත් ඔබේ මෝක්ෂභාවයන් සක්‍රිය වෙලා තියෙනවා මේ වෙලාවේ. ඉතින් වත්පිළිවෙත් කිරීමෙන් ඔබ ගුරුගේ සුබඵල වැඩි කරගත හැකි බවත් සඳහන් කරන්න ඕනේ. හැකි සෑම විටම ආගමික ස්ථාන වලට යන්න, ගිහින් වන්දනාමාන කරන්න, ඒ වගේම දිනපතා ගුරු බීජ මන්ත්‍රය ශ්‍රවණය කරන්න. ඉතින් ඔබට මගේ YouTube channel එක ඔස්සේ මේ පිළිබඳව විස්තර ලබා ගන්න පුළුවන්. බ්‍රහස්පතින්දා දිනවල විෂ්ණු කෝවිලක් හෝ විහාරස්ථානයක් වන්දනා කර කහ පැහැති මල් පූජා කරන්න කියලාත් මතක් කරන්න කැමතියි. රෝහල් ආශ්‍රම වලට ගොස් කිසිදු ලාභයක් බලාපොරොත්තු නොවි ශ්‍රම දායකත්වයේ සපයන්න. මේ කාලේදී ඔබ කරන නිහතමානී සේවය තමයි ඔබේ ලොකුම පිළියම. සිංහලග්න හිමියනි මේ ලැබෙන වසර 12කට වරක් එන මහා ආශිර්වාදය බුද්ධිමත් පාවිච්චි කරන්න. ඔබ සැමට උදාවන්නා වූ මේ මහා ගුරු මාරුව සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලා මතක් කරන ගමන් කේන්දරයෙන් නිරීක්ෂා කරගන්න අවශ්‍යයි නම් WhatsApp පණිවිඩයක් යොමු කරන්න 078 68 68 98 2 කියන දුරකථන අංකයෙන් වැඩි විස්තර description box එකේ සහ comment section එකේ පළවෙනි comment එක ඔස්සේ ලබා ගන්න පුළුවන්. අප ලබා දෙන්නේ ප්‍රීමියම් සේවාව. ඔබට ආරාධනා කරනවා ඔබගේ පූර්ණ ග්‍රහ විග්‍රහයක් ලබා ගන්න අපිට පණිවිඩයක් යොමු කරන්න කියලා. අපි දැන් බලමු කන්‍යා ලග්න හිමියන්ට 11 වෙනි උච්චවන මේ මහා ගුරු මාරුව කොහොමද කියලා. ඉතින් 11 යන කියන්නේ ලැබීම් සහ ප්‍රාර්ථනා සම්බන්ධව කියවෙන ස්ථානයනේ. ඉතින් මේ ලැබීම් සහ ප්‍රාර්ථනා ඉටුවන වසරක් විදිහට මේ වසර හඳුන්වන්න පුළුවන්. ඔබේ සිහින සැබෑවන මහා භාග්‍යවන්ත වසරට ඔබ සූදානම්ද? මේ වසර 12කට පස්සේ ගුරු සුබවාදීම ග්‍රහයාවන උපරිම බලයෙන් උච්ච වෙලා ඔබේ කේන්ද්‍රයේ 11 වෙනි භාවයට පැමිණෙනවා. ඒ කියන්නේ අයස්ථානෙට නැත්නම් ලැබීම් සහ ප්‍රාර්ථනාවන් ඉටවන ස්ථානයට. ඉතින් මෙහෙම ඇවිල්ලා මේ උපචේ ස්ථානයකට තමයි මේක පැමිණෙන්නේ. කියන්නේ ඔබේ අකණ්ඩ උත්සාහය සහ කාලයත් එක්ක ලැබීම් සහ ජයග්‍රහණ ශීඝ්‍රයෙන් වර්ධනය වන තැනක් තමයි මේ 11 යන කියන්නේ. එවැනි බලවත් ස්ථානයකට ගුරු ග්‍රහයා වසරකට අධික කාලයක් උච්ච බලයෙන් රැඳී සිටීම කියන්නේ ඔබේ ආදායම් මාර්ග, ඔබේ මිතුරු සමාජය සහ ඔබේ හදවතේ තිබුණු ගැඹුරුම බලාපොරොත්තු වෙනුවෙන් විශ්වයේ දෙන ඉහළම සහ ත්‍යාගශීලීම ආශිර්වාදයක්. මේක ඇත්තටම ඔබේ ජීවිතයේ බලාපොරොත්තු ඉටුවන මහා ලැබීම් සහිත ස්වර්ණමය වසරක් විදිහට හඳුන්වන්න පුළුවන්. පැරණි ජ්‍යොතිෂ ග්‍රන්ථයක් වන ඵලදීපිකාවට අනුව 11 වෙනි ගුරු ග්‍රහයා ගමන් කිරීම කේන්ද්‍රයක දැකිය හැකි උපරිම සුබදායක පිහිටීමක්. එයින් ලාභ වෘත්ති, ලැබීම් සහ ආදායම් මාර්ග බහුල වීම, ඉච්ඡා සිද්ධි, තමන්ගේ මෙතෙක්කල් පැතූ ප්‍රාර්ථනාවන් ඉටුවීම සිද්ධ වීම විදිහට හඳුන්වන්න පුළුවන්. උච්ච වූ ගුරු කියන්නේ ධනය, දරු සම්පත්, සමාජ ගෞරවය, භක්තිය සහ දේව ආශිර්වාදය ළඟා කරවන මහා බලවේගයයි. මේ කාලයේදී ඔබේ 11 යන සක්‍රිය වීමෙන් සර්වලාභ යෝගය උදා වෙනවා. ඒ කියන්නේ ජීවිතේ එක පැත්තකින් විතරක් නෙවෙයි සෑම අංශයකින්ම ඔබට ලාභ සහ ජයග්‍රහණ ගලාගෙන ඒමට පටන් ගන්නවා. ඒ වගේම තමයි මේ ගුරුගේ පිහිටීම අනුව මූල්‍යමය වර්ධනයක් සහ සමාජ පිළිගැනීමක් ලැබෙනවා. ආර්ථිකයේ මහා පිබිදීමක් ඇතිවන කාලවකවානුවක්. ඔබේ ආදායම් මාර්ග ස්ථාවර සහ සැබෑ වර්ධනයක් කරා ගමන් කරනවා. කාලයක් තිස්සේ හිර වෙලා තිබුණු
ලැබෙන්න තිබුණු මුදල් වාසි නොසිතූ විදිහට ඔබට ලැබෙන්නට පටන් ගන්නවා මේ කාලය තුළදී. අඩාල වෙලා තිබුණු මූල්‍ය සාකච්ඡා නැවත සාර්ථක වෙනවා වගේම අලුත් ආදායම් මාර්ග බිහි වෙන්නත් පටන් ගන්නවා. මේක නිකන් පොරොන්දුවක් විතරක් නෙවෙයි ප්‍රායෝගිකවම ඔබට දැනෙන්න ලැබීමක්. පූර්ව පින් මතුවීමත් මෙතනදී සිදු වෙනවා. ඔබ වසර ගණනාවක් තිස්සේ හිතේ තියාගෙන හිටපු හීන මේ කාලේදී සැබෑ වෙන්න පටන් ගන්නවා. විශ්වය ඔබ මෙතෙක් කල් කරපු මහන්සියට කැපකිරීම වලට නිසි ප්‍රතිඵලය ඔබට පෙරලා ලබා දෙන කාලය තමයි මේ. බලවත් මිතුරු සම්බන්ධතා ඇති වෙනවා. ඔබේ සමාජ වටපිටාවට ඉතාමත් බුද්ධිමත්, ගුණවත් සහ සමාජයේ ඉහළ පිළිගැනීමක් තියෙන අය එකතු වෙනවා. මේ කාලේදී ඇති කරගන්නා සම්බන්ධතා දිගුකාලීන වශයෙන් ඔබට ඉතාමත් වටිනාකමක් ගෙනල්ලා දෙනවා. සමාජයෙන් ඔබට නිසි ඇගයීම, ගෞරවය සහ සම්මාන පවා හිමි වෙන්න පුළුවන් කාලවකවානුවක් තමයි කන්‍යා ලග්න හිමියන්ට උදා වෙලා තියෙන්නේ. සහෝදර සහෝදරියන් සමග තිබුණු අමනාපකම් නැති වෙලා ඔවුන්ගේ ලොකු සහයෝගයක් ලැබෙන කාලවකවානුවක් බවට පත් වෙනවා. ඒ වගේම තමයි ගුරු ග්‍රහයා කියන්නේ කන්‍යා ලග්න හිමියන්ට 4 වෙන්න සහ 7 වෙන්න. මුලින්ම අපි 4 වෙන්න ගැන කතා බහ කරමු. ඔබට කෙටියෙන් කියනවා නම් දීපල, වාහන සහ මවගේ ආශිර්වාදය නිරන්තරයෙන්ම ලැබෙන කාලවකවානුවක් බවට පත් වෙනවා. ඉතින් 4 වෙන්න නියෝජනය කරන්නේ ඉඩකඩම්, නිවාස, වාහන, මව සහ ඔබේ මානසික සාමය පිළිබඳවයි. 4 අධිපතිය 11 වෙනි උච්ච වීමෙන් දීපල සහ ඉඩකඩම් සම්බන්ධ ගැටලු ඉතාමත් සාර්ථකව විසඳීමට ලක් වෙනවා. ඒ වගේම තමයි රියල් ස්ටේට් ආයෝජන වලට ඉතාමත් සුබයි. නොසිතූ දීපල හෝ පාරම්පරික උරුමයන් හිමිවීමේ වාසනාව ලැබෙනවා. අලුත් වාහනයක් මිලදී ගැනීමට හෝ ඔබේ නිවස නවීකරණය කර සැප පහසු කරගන්නත් අවස්ථාවක් ලැබෙනවා. මව හෝ මව් පාර්ශවයේ අය ඔබේ දියුණුවට මහා ආශිර්වාදයක් වෙනවා කියලාත් මතක් කරන්න කැමතියි. ඔබේ අභ්‍යන්තර මානසික සාමය උපරිමයෙන්ම ලැබෙන නිසා බාහිර ධන ආකර්ෂණය ඉබේම වැඩි වෙනවා කියලාත් විශේෂ මතක් වීමක් කරන්න ඕනේ. ඒ වගේම තමයි 7 වෙනි අධිපති තමයි ඔබේ ගුරු කියන්නේ. 4 වෙනි අධිපති වගේම ඉතින් 7 වෙනි අධිපති 11 වෙනි උච්ච වීමෙන් ව්‍යාපාරික ජයග්‍රහණ සහ මංගල සීනු ලැබෙන කාලවකවානුවක් කියලාත් මතක් කරන්න කැමතියි. 7 වෙනි කියන්නේ විවාහය. සහකරු හෝ සහකාරිය වගේම ව්‍යාපාරික හවුල්කාරීත්වය. 7 අධිපතිය 11 වෙනි උච්ච වීමෙන් ඔබේ විවාහක සහකරු හෝ සහකාරිය හරහා නැත්නම් ව්‍යාපාරික හවුල්කරුවන් හරහා කෙලින්ම මූල්‍යමය වාසි සහ දියුණුව ළඟා වෙනවා. ඉතාමත් සාර්ථක සහ ශක්තිමත් ව්‍යාපාරික සම්බන්ධතා ඇති කරගන්න පුළුවන් කාලවකවානුවක් බවට පත් වෙනවා. සම්බන්ධතා හරහා මහා ධනයෝගයන් ක්‍රියාත්මක වන කාලයක් නිසා හවුලේ කරන කටයුතු වලින් ඉහළම ලාභ ලැබෙනවා කියලාත් මතක් කරන්න කැමතියි. අපි බලමු දැන් ගුරුගේ මහා බලවත් දෘෂ්ටි ත්‍රිත්වය මොනවද කියලා. 11 වෙනි ඉඳන් ගුරු ඔබේ 3 වෙන්න, 5 වෙන්න සහ 7 වෙන්න යන භාවයන් දකිනවා. ඉතින් 3 වෙන්නට වැටෙන බැල්මෙන් sannivedanaye සහ ධෛර්යය ගැන තමයි අපි 3 වෙනින් සඳහන් කරන්නේ. ඉතින් ඔබේ කටහඬ සහ අදහස් ප්‍රකාශ කිරීම ඔබේ ආදායම් මාර්ගයක් බවට පත් වෙන්න මේ කලේ වැඩි ඉඩකඩක් පවතිනවා. ලේඛන කලාව, මාධ්‍ය, උපදේශනය, අලෙවිකරණය වැනි ක්ෂේත්‍ර සාර්ථක වෙනවා. අලුත් කුසලතා ඉගෙන ගන්න ලැබෙනවා වගේම කෙටි ගමන් බිමන් වලින් වාසිත් සැලසෙනවා. 5 වෙන්නට වැටෙන බැල්ම ගැන කතා කරොත් 5 වෙන්නෙන් අපි කියන්නේ නිර්මාණශීලීත්වය, ආදරය සහ දරුවන් පිළිබඳව. ඉතින් ඔබේ බුද්ධිය සහ නිර්මාණශීලී හැකියාවන් ඉහළ යනවා කියලාත් පෙන්눔 කරනවා. දීර්ඝකාලීන මූල්‍ය ආර්ජන වලින් ලාභ ලැබෙනවා කියලාත් පෙන්눔 කරනවා. ආදර සම්බන්ධතා සාර්ථක වෙනවා වගේම දරු සම්පත් බලාපොරොත්තු වන අයටත් ඉතාමත් සුබදායි කාලවකවානුවක්. ඉතින් ආධ්‍යාත්මික කටයුතු වලටත් යහපත් කාලයක් විදිහටත් මේ කාලය හඳුන්වන්න පුළුවන්. අපි බලමු 7 වෙන්නට වැටෙන බැල්ම. මෙතනදී ඩබල් ට්‍රාන්සිට් එකක් තමයි සිදු වෙන්නේ. ඒ කියන්නේ මේක තමයි බලවත්ම දෘෂ්ටිය. ගුරු තමන්ගේ රාශියක් වෙන මීන රාශිය, ඒ කියන්නේ 7 වෙන්න දකින්නවනේ. එතන මේ වෙනකොටත් සෙනසුරු ඉන්නවා. ගුරු සහ සෙනසුරු දෙන්නම එක තැනක් දැකීමෙන්, දෘෂ්ටි හෙලීමෙන් විවාහ අපේක්ෂිතයට ස්ථාවර සාර්ථක විවාහ බන්ධන ඇති වෙනවා. ව්‍යාපාරික ගිවිසුම් දිගුකාලීන පදනමකින් ශක්තිමත් වෙනවා වගේම සම්බන්ධතා පැත්තෙන් ලැබෙන බලවත්ම සහ ස්ථාවරම ආශිර්වාදය ලැබෙන්නේ ඔබට මේ කාලෙදී. ඉතින් සාරාංශයක් වශයෙන් කිව්වොත් එහෙම කන්‍යා ලග්න හිමියනි, මේක වැඩිපුර උපයන්න, සමාජය සමග ගැඹුරින් සම්බන්ධ වෙන්න, අවබෝධයට යුතුව ආදරය කරන්න සහ ජීවිතයට ඉතාම ස්ථාවර පදනමක් දමා ගන්න ලැබෙන මහා වසරක් කිව්වොත් නිවැරදි. ධර්ම ලාභ යෝගයේ සක්‍රිය වෙන නිසා නොපෙනෙන බාධා ඉවත් වී සෞඛ්‍ය තත්ත්වයේද යහපත් අතට හැරෙනවා. ඒ වගේම තමයි 11 වෙන්නේ ඉන්න ගුරු අපිට උගන්වන්නේ ත්‍යාගශීලී බව. ඔබ කොපමණ ප්‍රමාණයකින් අන් අය සමග බෙදා ගන්නවාද ගුරු ඔබේ බහුලත්වය ඒ ප්‍රමාණයෙන් ගුණ කරලා ඔබට නැවත ලබා දෙනවා. මේක තමයි ඔබට ලබා දෙන්න තියෙන
අවවාදය ඒ වගේම තමයි වත්පිළිවෙත් ගැන සඳහන් කරොත් හැකි සෑම විටම අසරණ අයට කුසගින්නේ ඉන්න අයට ආහාර සහ ජලය පරිත්‍යාග කරන්න සමාජ සේවා කටයුතු වල සහ පුණ්‍ය කටයුතු වල මුදලින් හෝ ශ්‍රමයෙන් දායක වන්න කියලාත් මතක් කරන්න කැමති. මේ කාලේදී ඔබේ ත්‍යාගශීලී බව තමයි ඔබේ ලොකුම ආර්ථික උපාය මාර්ගය වෙන්නේ. ඒ වගේම තමයි කන්නලග්න හිමියනේ මේ උදා වෙලා තියෙන්නේ ඔබේ සිහින. ඔබේ බලාපොරොත්තු හැබෑ කරගන්න ලැබුණු මහා වාසනාවන්ත කාලයයි. ගුරු බ්‍රහස්පති දෙවියන් ඔබේ හැම පියවරක් පාසාම ඔබට රැකවරණය සහ ආශිර්වාදය ලබා දෙනවා සහතිකයි. වැඩිපුර උපයන්න, ආදරෙන් සමාජයට සේවය කරන්න, ජීවිතේ ජය ගන්න. ඔබ සැමට මේ ලබන්නා වූ ගුරු මාරුව සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වන කාලවකවන ඔබට පත් වෙන්න කියලා මතක් කරන ගමන් මතක් කරන්න කැමති පෞද්ගලිකව ඔබේ කේන්ද්‍රය බලා ගන්න අවශ්‍යයි නම් අපගේ WhatsApp අංකයට පණිවිඩයක් යොමු කරන්න 078 68 68 98 කියන දුරකථන අංකේ WhatsApp ඔස්සේ පණිවිඩයක් අපිට යොමු කරන්න. වැඩි විස්තර සඳහා ඔබට හැකියාව තියෙනවා description box එකේ වගේම comment section එකේ පළවෙනි comment එක ඔස්සේ වැඩි විස්තර ලබා ගන්න. එහෙනම් කන්‍යා ලග්න හිමියන්ට ජය ප්‍රාර්ථනා කරනවා. අයිබෝන් කියලා පිළිගන්නවා තුලා ලග්න හිමියන්ව. තුලා ලග්න හිමියන්ට 10 වෙන්නේ තමයි මේ ගුරු උච්ච වෙන්නේ. ඉතින් අපි බලමු මේ කර්මස්ථානයේ උච්ච වෙන ගුරු ඔබට කොහොමද බලපාන්නේ කියලා. මේක ඔබට ලැබෙන නිකන් අවස්ථාවක් නෙවෙයි. මේක ඔබේ වෘත්තීය ජීවිතයේ ඔබේ කීර්ති නාමයේ මහා සිංහාසනයක් උදා වීමක්. සමහර වෙලාවට ඔබට දැනෙන්න පුළුවන් මේ ලැබෙන අවධානය සහ වගකීම් වැඩි වගේ කියලා. හැබැයි එක දෙයක් හිතන්න. මුළු ලෝකයේම තමන්ව කැපී පෙන්වන්න, තමන්ට තැනක් හදාගන්න, තමන්ගේ හඬ අනිත් අයට ඇහෙන්න සලස්වන්න මහා සටනක් කරමින් මේ කාලේ ඉන්නේ. විශ්වය විසින්ම ඔබේ අතට මයික්‍රොෆෝනයක් දීලා ඔබව ඉදිරියටම කැඳවන කාලයක් තමයි මේ උදා වෙලා තියෙන්නේ. මේක තවත් මහන්සි වෙන්න ඕනේ කාලයක් නෙවෙයි. මේක ඔබ මෙතෙක් කල් කරපු කැපකිරීම වලට ඔබේ పూర్ව පුණ්‍ය කර්මයට දේව ආශිර්වාදය එකතු වෙලා ප්‍රතිඵල දෙන ස්වර්ණමය කාලයයි. අපි බලමු ඔබේ වෘත්තිමය ජීවිතයේ මහා පිබිදීමක් සිදු වෙනවා. විශේෂයෙන්ම මේ 10 වෙනි පිහිටීම හේතුවෙන් ප්‍රඥාවේ ග්‍රහය වන ගුරු පැමිණෙන්නේ ඔබේ කේන්ද්‍රයේ 10 වෙනි භාවයට. 10 වෙනි කියන්නේ ඔබේ කර්මස්ථානය. මම කලින් සඳහන් කරා. ඒ කියන්නේ රැකියාව, වෘත්තිය, බලය, කීර්තිනාමය, සමාජ ප්‍රතිරූපය සහ පියා පෙන්වන ස්ථානයයි. එවැනි තැනක ග්‍රහලව සුභවාදීම ග්‍රහය උච්ච වීම සාමාන්‍ය දෙයක් නන් නෙවෙයි. ඔබේ සමාජ නාමය වගේම රැකියාව සම්පූර්ණයෙන්ම ඉහළ නැන්වෙනවා. විශේෂයෙන්ම ඔබ නායකත්වය, තාක්ෂණික ක්ෂේත්‍ර, උපදේශන, ගුරු වෘත්තිය, කළමනාකරණය හෝ මිනිසුන්ගේ ජීවිත වෙනස් කරන ක්ෂේත්‍රවල ඉන්නවනම් සමාජයේ ඔබව දකින්නේ මඟ පෙන්වන දුරදක්නා නායකයෙක් විදිහටයි. ඉංග්‍රීසි භාෂාවෙන් අපි කියනවා විෂනරි ලීඩර් කියලා. හැබැයි උච්ච ගුරු ඔබෙන් එක දෙයක් ඉල්ලනවා. ඒ තමයි ධාර්මික බව සහ අවංකකම. ඔබ ප්‍රතිපත්තිගරුකව වැඩ කරනවා නම් වසර ගණනාවක් තිස්සේ ඔබට ලැබෙන්න තිබුණු ප්‍රමුඛ පෙළේ නිලධාරීන්ගෙන් ලැබෙන්න ඕනේ ඇගයීම් සහ උසස් වීම මේ කාලේදී අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඒ වගේම තමයි පියා සහ පරම්පරාවේ ආශිර්වාදයක් මේ කාලේදී ඔබට ලැබෙනවා කියලා කෙටියෙන් සඳහන් කරන්න පුළුවන්. ඉතින් 10 වෙනි භාවයෙන් අපි කිව්වා පියා ගැන කියවෙනවා කියලා. මේ නිසා පියාගේ වෘත්තීය ජීවිතයේ ඊටමත් සුබදායක සහ කැපී පෙනෙන වර්ධනයක් මේ කාලේ දකින්නට ලැබෙනවා කියලාත් මතක් කරන්න කැමතියි. හැබැයි සමගම ගුරු ඔබේ 6 වෙන්නට අධිපති නිසා පියාගේ සෞඛ්‍ය තත්ත්වය ගැන වෙනදාට වඩා සැලකිලිමත් වෙන්න ඕනි කියලාත් මතක් කරන්න කැමතියි. යම් හේකින් ඔබේ පියා මෙලව හැරගොස් තිබේ නම් ඔහුගේ උරුමයන්, ප්‍රතිපත්ති සහ මතකයන් සමග ඔබ ඊටමත් ආත්මීයව සම්බන්ධ වන කාලයක් වේවි. රැකියා පරිසරයේ වඩාත් මානුෂීය සහ සුහදශීලී එකක් බවටත් පත් වෙනවා කියලා මතක් කරන්න කැමතියි. තුලා ලග්න හිමියන්ට ගුරු කියන්නේ 3 වෙන්න සහ 6 වෙන්න අධිපතියන්. ඉතින් මේ භාවයන් දෙකේම අයිතිය වෙන්නේ උත්සාහය සහ අභියෝග වලටයි. ඒ කියන්නේ මේ කාලේ ලැබෙන ජයග්‍රහණ නිකම්ම කකුල උඩ තියාගෙන ඉද්දී ඔබේ උකුලට වැටෙන්නේ නැහැ. ඒවා ලැබෙන්නේ ඔබේ අඛණ්ඩ උත්සාහය, ධෛර්යය, නිවැරදි sannivedanaya සහ ප්‍රශ්න විසඳීමේ හැකියාව නිසායි. ඔබ ඔබේ සුවපහසු කලාපයෙන් එළියට ඇවිත් අපි කියන්නේ කම්ෆර්ට් zone කියලා. ඒකෙන් එළියට ඇවිල්ලා වැඩ කරද්දී විශ්වය ඔබට උප්පරිමයෙන්ම සුබ ප්‍රතිඵල ලබා දෙනවා. ඒ වගේම තමයි 3 වෙනි ගැන කතා කරොත් 3 වෙන්නෙන් sannivedanaya බලය නියෝජනය කරනවා. ලේඛන කලාව, ඉගැන්වීම, දේශන, අලෙවිකරණය සහ content creation වැනි ක්ෂේත්‍රවල ඉන්න අයට ඉතාමත් සුබයි කියන මතක් කරන්න කැමතියි. රැකියාව වෙනුවෙන් යන කෙටි ගමන් බිමන් වලින් මහා දියුණුවකුත් ළඟා වෙනවා කියලාත් මතක් කරන්න කැමතියි. මොකද කෙටි ගමන් නියෝජනය කරන්නේ 3 වෙන්නෙන්. ඉතින් මේ 3 වෙන්න අධිපතියා තමයි 10 වෙන්නට ඇවිත් තියෙන්නේ. ඒ වගේම තමයි ඔබේ ලග්නයට අනුව 6 වෙන්න අධිපතියත් ගුරු. ඉතින් මේ 6 වෙන්න අධිපතියා 10 වෙන්නේ සිටීමෙන් 6 වෙන නියෝජනය කරන තරඟකාරීත්වය ගැන ඔබට ජය නියතයි කියලාත් මතක් කරන්න කැමතියි. රැකියා ස්ථානයේ
පොඩි තරංකාරීත්වයන් කාර්යාලීය දේශපාලනයේ හෝ මතභේද ඇති වෙන්න පුළුවන්. හැබැයි ඒ කිසි දෙයකින් ඔබට හානියක් වෙන්නේ නැහැ. ගුරුගේ මඟ පෙන්වීම නිසා ඒ හැම බාධකයක්ම ඉතා පරිණත විදිහට ජය ගන්න ඔබට ශක්තිය ලැබෙනවා කියලා මේ කාලවකවානුවේ මතක් කරන්න කැමතියි. සතුරන් ඔබ ඉදිරියේ අනිවාර්යෙන්ම අඩපණ වේවි. ඒ වගේම තමයි ගුරුගේ මහා බලවත් දෘෂ්ටි තුනක් තියෙනවා. 10 වැන්නේ සිටින ගුරු ඔබේ දෙවැන්න, 4 වැන්න සහ 6 වැන්න යන භාවයන් දකිනවා. ඉතින් දෙවැන්නට එල්ල වෙන බලපෑම, දෙවැන්නට එල්ල වෙන දෘෂ්ටිය මගින් දෙවැන්න නියෝජනය කරන ධනය හා කටහඬ ගැන කතා කරොත් ඔබේ තැන්පත් ධනය වර්ධනය වීමක් පෙන්눔 කරනවා. මූල්‍ය ස්ථාවරත්වය ලැබෙනවා. ඔබේ කතා විලාසය ඉතාමත් ආකර්ශනීය සහ අනුන්ට ආදර්ශවත් එකක් බවට පත් වෙනවා. පවුල තුල සාමය ඇති වෙනවා. හැබැයි මතක තියාගන්න ඔබ නායකයෙක් වෙන්න, ඒකාධිපතියෙක් වෙන්න එපා. ඔබේ වචනවලට දැන් ලොකු බලයක් තියෙනවා. 4 වෙන්නට වැටෙන බැල්ම ගැන කතා කරොත්, එහෙම නැත්නම් දෘෂ්ටිය ගැන කතා කරොත් 4 වෙන නියෝජනය කරන්නේ පොදුවේ නිවස සහ මව. අලුත් දේපල ඉඩකඩම් හෝ නිවාස ලාභ ලැබෙන්න පුළුවන් කාලවකවානුවක්. මව සමග තිබෙන බැඳීම් ශක්තිමත් වෙනවා වගේම නිවසේ පරිසරය ඉතාම සුවදායක වෙනවා කියලත් මතක් කරන්න කැමතියි. ගුරුගේ ප්‍රඥාව සහ 4 වෙන්නේ ඉන්න සෙනසුරුගේ විනය එකතු වෙලා ඔබේ ජීවිතයට ස්ථාවරම පදනමක් දමා ගන්න පුළුවන් කාලය තමයි මේ ලැබිලා තියෙන්නේ. ඒ වගේම 6 වෙන්නට වැටෙන බැල්ම ගැන කතා කරොත් එම මෙතනදී ගුරු තමන්ගේම රාශියක් වෙන මීන රාශියයි. කියන්නේ 6 වෙන්න දකිනවා. එතන මේ වෙනකොටත් සෙනසුරු ඉන්නවා කියලා ඔබ දන්නවා. මේක පුදුමාකාර බලයක්. ඉතින් අපි ඩබල් ට්‍රාන්සිට් එකක් ලෙස තමයි මේක හඳුන්වන්නේ. විභාග වලින් සමත් වීම, තරඟ විභාග ජය ගැනීම, පරණ ණය බරින් නිදහස් වීම සහ නීතිමය ප්‍රශ්න තමන්ගේ වාසියට විසඳා ගන්නත් මේ කාලේදී ඔබට හැකියාව ලැබෙනවා. සෞඛ්‍ය පුරුදු යහපත් කරගන්නත් කියාපු කාලයක් තමයි මේ උදාවන කාලවකවානුව. සාරාංශයක් ලෙස කිව්වොත් එහෙම තුලා ලග්න හිමියනි, මේක ඔබේ වෘත්තීය ජීවිතයේ ඉහළටම ඔසවා තබන, සමාජයේ කැපී පෙනෙන ගෞරවයක් ලබා දෙන වසරක්. කර්ම සිද්ධි යෝගය හරහා පරණ මහන්සිය ප්‍රතිඵල නෙලා ගන්න ලැබෙනවා වගේම එන අභියෝග සහ විවේචන ඉතාම ඉවසීමෙන් සහ පරිණතව බාර ගන්න කියලාත් මතක් කරන්න කැමතියි. ඉතින් සුබඵල වැඩි කරගන්න වත්පිළිවෙත් වගේම අවවාදත් ලබා දෙන්න මම සූදානම්ින් ඉන්නවා. ගුරුගේ සුබ ආශිර්වාදය තව තදින් ලබා ගන්න නම් මේ දේවල් අනිවාර්යයෙන්ම කරන්න. අධ්‍යාපනය ලබන දරුවන්ට හෝ අසරණ සිසුන්ට උදව් කරන්න. විශේෂයෙන්ම පොත්පත්, පාසල් උපකරණ පරිත්‍යාග කරන්න නැත්නම් නොමිලේ උගන්වන්න ඕන්ට. හැකිනම් බ්‍රහස්පතින්දා දිනවල නිර්මාංශව ඉන්න. ඒ වගේම තමයි කහ පැහැති ආහාර වර්ග ආහාරයට එකතු කරගන්න අමතක කරන්න එපා. විශේෂ උපදෙසක් ලෙස හැම විටම පිරිසිදු වෙන්න කියලා මතක් කරන්න කැමතියි. ආගමික ස්ථානවලට යද්දී ඔබ ඊටමත් පිරිසිදුව ඒ ආගමික වත්පිළිවෙත් කරන්න. ව්‍යාපාර කටයුතු වලදී සහ බදු ගෙවීමේදී කිසිම විටක කෙටිමන්, ඒ කියන්නේ ෂෝට් කට්ස් පාවිච්චි කරන්න එපා. වෘත්තීය ගෞරවය උපරිමයෙන්ම රකින්න කියලා තමයි අවවාද කරන්න පුළුවන්. ඔබේ කාලය ඇවිත් තියෙන තුලා ලග්න හිමියනේ, ඔබේ වෘත්තීය හීන සැබෑ කරගන්න ලැබෙන මහා වසරක් තමයි මේක. ගුරු බීජ මන්ත්‍රයත් ශ්‍රවණය කරන්න කියලා මතක් කරන්න කැමතියි. දිනපතා පුළුවන් නම් ගොඩක් හොඳයි. එහෙම නැත්නම් බ්‍රහස්පතින්දා දිනවල මේ ගුරු බීජ මන්ත්‍රය ශ්‍රවණය කරන්න. ඒක ඔබට මගේ YouTube නාලිකාව ඔස්සේ ලබා ගන්න පුළුවන්. බැබලෙන්න, අනුන්ට ආලෝකයක් වෙන්න, ගුරු බ්‍රහස්පති දෙවියන්ගේ රැකවරණය ඔබට නිරතුරුවම හිමි වේවා කියන ප්‍රාර්ථනාව කරන ගමන් මතක් කිරීමක් කරන්න කැමතියි. ඔබට පූර්ණ පලාපල විස්තරයක් ලබා ගන්න අවශ්‍යයි නම්, ඔබට පෞද්ගලික කේන්දර පරීක්ෂාවක් කරගන්න අවශ්‍යයි නම්, ඔබට හැකියාව තියෙනවා WhatsApp ඔස්සේ පණිවිඩයක් යොමු කරමින් 07868689892 කියන දුරකථනය ඔස්සේ වැඩි විස්තර ලබා ගන්න. තවත් වැඩි විස්තර ඔබට description box එකේ සහ පළමු කමෙන්ට් එක ඔස්සේ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් ඔබට ජය ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන් කියලා පිළිගන්නවා වෘශ්චික ලග්න හිමියන්ව. නවවැන්නේ උච්චවන මහා ගුරුමාරුව ඔබට කොහොමද කියලා තමයි අද දවසේ අපි කතා බහ කරන්නේ. පරම භාග්‍ය උදාවන ස්වර්ණමය කාලයේ විදිහට වෘශ්චික ලග්න හිමියන්ට මේ කාලවකවානුව හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ වගේම තමයි දෛවය වෙනස් කරන මහා පූර්ව පින් මහිමයක් ලැබෙනවා කියලත් මුලින්ම මතක් කරන්න කැමතියි. ලොකු හුස්මක් අරන් සැනසීමෙන් ඉන්න. මොකද ඔබේ ජීවිතයේ උදාවන ස්වර්ණමය යුගය ගැනයි මම මේ කියන්න හදන්නේ. 2026 ජූනි මාස 2 වෙනිදා සිද්ධ වෙන මේ මහා ගුරු මාරුවෙන් ප්‍රඥාවේ සහ දේවාශිර්වාදයේ මහා ග්‍රහයාවන ගුරු තමන්ගේ උපරිම බලෙන් උච්ච වෙලා පැමිණෙන්නේ ඔබේ කේන්ද්‍රයේ 9 වෙනි භවයටයි. ජ්‍යොතිෂයේදී මේ 9 වෙන්න කියන්නේ ත්‍රිකෝණ ස්ථානයක්. කේන්ද්‍රයක තියෙන අතිශය සුභම භාවයක් තමයි මේ 9 වෙන්න කියන්නේ. ඒ වගේම තමයි මේන් පූර්ව පින් බලය, දෛවය, උසස් අධ්‍යාපනය සහ වාග්ය පෙන්වනවා. එවැනි තැනක ගුරු උච්චවීම කියන්නේ ඔබේ වාසනාව, ඥානය සහ ජීවන මඟ මෙතෙක් කල නොලැබුණු මහා බලවත් ග්‍රහ ආශිර්වාදයකින් පිරී ඉතිරී යනවා කියන එකයි.
වෘශ්චික ලග්න හිමියනි මේක ඊටමත් ගාම්භීර ආර්ථිකයෙන් සරුසාර වගේම ඔබේ ජීවිතය සම්පූර්ණයෙන්ම යහපත් අතට හරවන මහා පරිවර්තන කාලයක්. ඒ වගේම තමයි ත්‍රිවිධ මහා ශක්තිය එකවර අවදිවීමක් මෙතන සිදු වෙනවා. පැරණි වෛදික ග්‍රන්ථවල නවවැන්නේ උච්චවන ගුරු ග්‍රහයා ගැන මහා ප්‍රතිඵල 3ක් සඳහන් කරලා තියෙනවා. ධන වෘද්ධි, ධර්ම සිද්ධි, වාග්ය උදය. සංස්කෘත භාෂාවෙන් තමයි මම මේව සඳහන් කරේ. ධන වෘද්ධි කියන්නේ ධනය සහ ලැබීම් ශීඝ්‍රයෙන් වර්ධනය වීම පිළිබඳව. ධර්ම සිද්ධි ජීවිතයේ සැබෑ අරමුණු ඉටුවීම. වාග්ය උදය නිද්‍රාශීලීව තිබුණු වාසනාව එකවරම අවදිවීම. මේ මහා වාසනාවන් තුනම වෘශ්චික ලග්න හිමියන් වන ඔබට එකවර උදා වෙනවා. මෙතෙක් කල කලාතුරකින් ලැබුණු වාසනාව මේ කාලයේදී අඛණ්ඩව ඔබට ලැබෙන්න සලස්සනවා. වසා දමා තිබූ දොරවල් ඉබේම විවෘත වෙනවා වගේම නියම වේලාවට නියම මිනිසුන් ඔබේ උදව්වට පැමිණෙන්න පටන් ගනීවි. විශ්වයේ නියමිත වේලාව අපි කියන්නේ ඩිවයින් ටයිමින් කියලා ඔබට වාසි සහගත විදිහට වැඩ කරන්න පටන් ගන්නවා. ඔබේ අභ්‍යන්තර දැක්ම පළල් වෙනවා. බාධක දැකලා පසුබසිනවා වෙනුවට ඒ හැම බාධකයක්ම මැදින් මහා අවස්ථාවන් දකින්න තරම් ඔබේ මනස ශක්තිමත් වෙනවා කියලා මතක් කරන්න කැමතියි. අපි දැන් බලමු විදේශ වාසනාව සහ අධ්‍යාපනය සම්බන්ධව. වසර 12කට පස්සේ මෙවැනි බලවත් පිහිටීමක් ලැබෙන්නේ ඉතාම කලාතුරකින්නේ. ඒ නිසා මේ කාලය උසස් අධ්‍යාපන කටයුතු පර්යේෂණ සහ විශේෂ උපාධි පාඨමාලා හදාරන්න ඉන්න අයට සුබ කාලවකවානුවක්, දේශන පැවැත්වීම, පොත්පත් ප්‍රකාශනය සහ ගුරු වෘත්තියෙන් ඉන්න අයටත් සුබ කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. විදේශ රැකියා, විදේශ සංචාර සහ ජාත්‍යන්තර සමත්තා බලාපොරොත්තු වන අයටත් ඉතාමත් සුබදායී කාලයක් උදා වෙනවා. මේ කාලයේදී ඔබ යන සංචාරයන් ඔබේ මුළු ජීවිත ගමනම වෙනස් කරන්න හේතුවක් බවට පත්වේවි. වෘත්තීය වශයෙන් වගේම ආධ්‍යාත්මික වශයෙන් ඔබව ඉහළට ඔසවා තබන ඕනෑම අවස්ථාවකට බය නැතුව ඕ කියන්න. ඊට පස්සේ ධනයෝග සහ ආධ්‍යාත්මික පිබිදීමක් පෙන්눔 කරනවා. අපි ඒ ගැන ගැඹුරින් කතා කරමු. ආධ්‍යාත්මික පිබිදීම ගැන කතා කරොත් මේ කාලේදී ඔබට ජීවිතේ යන්න ඕනේ පාර ගැන මහා පැහැදිලි බවක් ලැබෙනවා. ඔබ පාර හොය හොය ඉන්න එක නතර කරලා නිවැරදිම මාවතේ විශ්වාසයෙන් යුතුව ගමන් කරන්න පටන් ගන්නවා. ධර්ම ග්‍රන්ථ කියවීම, පුණ්‍ය භූමි වන්දනාව සහ වත්පිළිවෙත් වලට හිත අනිවාර්යයෙන්ම මේ කාලේදී ඇදී යනවා. පියාගෙන්, ගුරුවරුන්ගෙන් සහ වැඩිහිටියන්ගෙනුත් මහා ආශිර්වාද ඔබට හිමි වෙනවා. ඒ වගේම තමයි දෙවැන්නාධිපතියා නවවැන්නේ සිටීම නිසා මහා ධන ආකර්ෂණයක් සිදු වෙනවා. ගුරු ඔබේ දෙවැන්නට අධිපතිය කියන්නේ ධනය, පවුල කටහඬ නියෝජන කරන අධිපතියානේ. දෙවැන්න අධිපතියා නවවැන්නේ උච්ච වීමෙන් මහා බලවත් ධනයෝගයක් ක්‍රියාත්මක වෙනවා. ඔබේ දැනුම සහ සම්බන්ධතා හරහා ආර්ථිකය ශක්තිමත් වෙනවා. පවුලේ ධන දේපල වර්ධනය වන අතර පවුල තුල තිබුණු මූල්‍යමය ප්‍රශ්න සාමකාමීව විසඳෙන්න පටන් ගන්නවා. ඔබේ කටහඬට මහා බලයක් ලැබෙනවා වගේම ඔබේ වචන හරහා සමෘද්ධිය ආකර්ෂණය කරගන්න පුළුවන් වෙනවා. පවුලට අලුත් සමාජිකයන් එකතු වීම වැනි සතුටුදායක උත්සවද බලාපොරොත්තු වීමට පුළුවන්. ඒ වගේම තමයි ගුරු ඔබේ පස්සන්නට, ඒ කියන්නේ බුද්ධිය, දරුවන් සහ ආදරය නියෝජනය කරන අධිපතියානේ. මේ මාරුවත් එක්ක ඔබේ කේන්ද්‍රයේ 1 5 9 කියන ධර්ම ත්‍රිකෝණය සම්පූර්ණයෙන්ම සක්‍රිය වීමක් සිදු වෙනවා. ඉතින් සිසුන්ගේ අධ්‍යාපන කටයුතු, ඒ වගේම තමයි විභාග ඉතාම ඉහළින් සමත් වෙන්න පුළුවන් කාලවකවානුවක් ලෙස මේ කාලවකවානුව හඳුන්වන්න පුළුවන්. බුද්ධිය සහ නිර්මාණශීලීත්වය උපරිමම ඔබට වැඩි වෙනවා. ඒ වගේම තමයි ආදර සම්බන්ධතාවලට ඉතාමත් සුබයි. Tamanට ගැළපෙනම ආත්මීය සහකරුවෙක්, ඒ කියන්නේ soul මුණ ගැහෙන්න පුළුවන් කාලයක් බවට පත් වෙනවා. දරුවන් බලාපොරොත්තු වන අයට ඉතාමත් සුබ කාලයක් වන අතර දරුවන් ලැබූ අයට තම දරුවන්ගෙන් මහා සතුටක් සහ ආඩම්බරයක් ලැබෙන කාලවකවානුවක් බවට පත් වෙනවා. මේක ඔබේ පෙරපින් වත්මන් ආශිර්වාදයක් බවට පත්වන කාලයයි. ඒ වගේම අපි බලමු ගුරුගේ මහා බලවත් දෘෂ්ටි කොහටද හෙළන්නේ. ඒ වගේම තමයි එයින් ඇතිවෙන ප්‍රතිඵල මොනවද කියලා. නවවැන්නේ සිටින ගුරු ඔබේ 1, 3 සහ 5 යන භාවයන් තමයි දකින්නේ. පළවෙන්නට වැටෙන බැල්මෙන්, එහෙමත් නැත්නම් දෘෂ්ටියෙන්, අපි කියනවා ලග්නයට වැටෙන දෘෂ්ටිය කියලා. ඔබේ පෞරුෂවය සම්පූර්ණයෙන්ම වෙනස් වෙන්න පටන් ගන්නවා. ආත්ම විශ්වාසය සහ ශරීර ශක්තිය වැඩි වෙනවා වගේම නිරෝගී බව ලැබෙන ආරෝග්‍ය යෝගයද උදා වෙනවා. සමාජය තුළ ඔබ ආකර්ෂණීය සහ ගෞරවය තවදුරටත් ඉහළ යනවා. ඒ වගේම තමයි තුන්වැන්නට හෙළන දෘෂ්ටියෙන් අපි තුන්වැන්නෙන් සඳහන් කරන්නේ ධෛර්ය සහ සංනිවේදනය කියන දේවල්. ඔබ කරන මහන්සියට දෛවීය සහයෝගය අනිවාර්යයෙන්ම ලැබෙනවා. ලේඛන කලාව, මහාත්ය, content creation, අලෙවිකරණය සහ ක්‍රීඩා කටයුතු වල ඉන්න අයට ඉතාමත් සුබ කාලවකවානුවක් විදිහට හඳුන්වන්න පුළුවන්. කාලයක් තිස්සේ ඇදෙමින් තිබුණු දිගු කාලින ව්‍යාපෘති සාර්ථකව අවසන් කරගන්නත් මේ කාලේ හැකියාව ලැබෙනවා.
ඒ වගේම තමයි පස්වැන්නට වැටෙන දෘෂ්ටියෙන් අපි මේකට කියනවා කර්ම සිද්ධි කියලා. ඩබල් ට්‍රාන්සිට් එකක් මෙතනදී සිදු වෙනවා. ඒ කියන්නේ ගුරු තමන්ගේම රාශියක් වන මීන රාශිය පස්වැන්න දකිනවා. එතනදී මේ වෙනකොටත් සෙනසුරු ඉන්නවා කියලා ඔබ දන්නවනේ. ගුරුගෙන් නිර්මාණශීලී ආభాෂය ලැබෙද්දී සෙනසුරුගෙන් ඒකට අවශ්‍ය විනය සහ කැපවීම ලැබෙනවා. මේ නිර්මාණය වෙන්නේ කර්ම සිද්ධි යෝගයයි. ඒ කියන්නේ මේ කාලයේ ඔබ ගොඩනගන දේ తాවකාලික නැහැ. ඒවා ජීවිත කාලයටම පවතින සැබෑ ජයග්‍රහණ බවට පත් වෙනවා. සාරාංශයක් වශයෙන් කිව්වොත් කෙටියෙන්ම සඳහන් කරන්න පුළුවන් වෘශ්චික ලග්න හිමියනි මේක සටන් කරලා නොවේ විශ්වය සමග එකඟතාවයෙන් ඉඳලා මහා ප්‍රතිඵල ලබා ගන්නා කාලයක්. ආර්ථික ස්ථාවරත්වය, උසස් අධ්‍යාපනය, විදේශ ගමන්, ආදර සම්බන්ධතා සහ දරු සම්පත් මේ හැම දෙයක්ම ඔබට හිමි වෙනවා. මේ මාරුව හඳුන්වන්නේ පරම භාග්‍ය යෝගය කියලයි. ඔබට දෙන්න පුළුවන් අවවාදය තමයි මේ වගේ මහා බලවත් කාලයක් ලැබෙද්දී කරුණු දෙකක් ඔබ හොඳින් මතක තියාගන්න ඕනේ. කිසිම විටක ආධ්‍යාත්මික අහංකාරය ඇති කරගන්න එපා. හැම විටම නිහතමානීව පොළවේ පය ගසා ජීවත් වෙන්න උත්සාහ කරන්න. ඔබේ පියා, ගුරුවරුන්, වැඩිහිටියන් සහ උපදේශකයන් සමග තියෙන සම්බන්ධතා ඊටාම ගෞරවයෙන් යුතුව පවත්වාගෙන යන්න ඔවුන්ට නිරන්තරයෙන්ම උපකාර කරන්නත් කියලා මතක් කරන්න කැමතියි. ඉතින් ඔබේ ආශිර්වාදයන් ලබා ගන්න අනිවාර්යයෙන්ම වෘශ්චික ලග්න හිමියනි ඔබට හැකියාව තියෙනවා ගුරු බීජ මන්ත්‍රය ශ්‍රවණය කරන්න දිනපතා හෝ අවම වශයෙන් බ්‍රහස්පතින්දා දිනයන් තුලදී මේ ප්‍රතිඵල වැඩි දියුණු කරගන්න. ඉතින් වෘශ්චික ලග්න හිමියනි උච්ච වූ ගුරු ග්‍රහයා දැන් ඉන්නේ ඔබේම භාග්‍යස්ථානයේ. ඒ කියන්නේ මහා ගුරු දේවයන් ඔබේ පිටුපසින් ඉඳන් ඔබට රැකවරණය ලබා දෙනවා. බිය වෙන්න එපා, සැක කරන්න එපා. විශ්වය ඔබට දෙන මේ මහා ආශිර්වාදය මුළු හදවතින්ම බාරගෙන ජීවිතේ ජය ගන්න ඉදිරියට යන්න. ඒ වගේම තමයි ඔබට අවශ්‍යයි නම් ඔබේ පෞද්ගලික කේන්ද්‍රයේ නිරීක්ෂණය කරගන්න ඔබට හැකියාව තියෙනවා WhatsApp ඔස්සේ අපිට පණිවිඩයක් යොමු කරන්න 078 68 68 98 කියන දුරකථන අංකයෙන් අපි ප්‍රීමියම් සේවාවක් තමයි ලබා දෙන්නේ. ඉතින් වැඩි විස්තර description box එකේ වගේම පළමු කමෙන්ට් එක ඔස්සේ අපිට ලබා ගන්න පුළුවන්. එහෙනම් වෘශ්චික ලග්න හිමියන්ට අපි ජය ප්‍රාර්ථනා කරනවා. අයිබෝන් කියලා ඉතාමත් ආදරෙන් පිළිගන්නවා ධනු ලග්න හිමියන්ව. 2026 ජූනි 2 වෙනිදා සිදුවීමට නියමිත ගුරු මාරුව සම්බන්ධව කොහොමද මේ ඉදිරි වසර තුල ඔබට කියලා. ඉතින් 8 වෙනි උච්ච වෙන මේ මහා ගුරු මාරුව ඔබට අභ්‍යන්තරේ ආත්මයේ මහා පරිවර්තනයක් ලබා දෙනවා. ඉතින් අපි වැඩි විස්තර බලමු. තවත් ඉදිරියට මේ ගැන කතා බහ කරලා වසර 12කට පස්සේ තමයි මේ ගුරු මාරුව සිද්ධ වෙන්නේ. මේ ගුරු ග්‍රහයා මේ කටක රාශිගත වෙලා උච්ච වීම සිදු වෙන්නේ වසර 12කට පසුව. ඉතින් ධනු ලග්න හිමියනි මේ අවුරුද්දේ ඉතා වැදගත්ම සහ ප්‍රබලම ග්‍රහ මාරුවක් තමයි මේ ගුරු මාරුව කියන්නේ. ඇයි ඒ? මොකද මේ ඔබේ ලග්නාධිපති කියන්නේ ඔබේ ලග්නයේ අයිති මහා ග්‍රහයා වන ගුරු තමන්ගේ උපරිම බලයෙන් උච්ච වෙනවනේ. ඉතින් මෙතන පොඩි වෙනසක් තියෙනවා. මේ උච්ච වෙන ගුරු පැමිණෙන්නේ ඔබේ කේන්ද්‍රයේ 8 වෙනි භාවයට. ඒ නිසා මේ කාලේ බාහිරින් ලොකු සෝබන ප්‍රසිද්ධියක් ලැබෙන කාලයක් නෙවෙයි. මේක තිරය පිටුපසේ ඉඳන් ඔබව මහා බලවත් පුද්ගලයෙක් බවට පත් කරන කාලයක්. ඔබේ ආත්මයම අලුත් වැඩියා කරන ඉතාමත් ගැඹුරු ආශ්චර්යමත් කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ජ්‍යොතිෂයේදී 8 වෙනි භාවයට තියෙන ටිකක් බය හිතෙන නමක්. හදිසි වෙනස් වීම, පරිවර්තනය, රහස්‍ය දේවල්, උරුමයන්, සහකරුගේ ධනය සහ නැවත උප්පත්තිය වගේ දේවල් තමයි 8 වෙන්නෙන් කියවෙන්නේ. සාමාන්‍යයෙන් කවුරුත් 8 වෙන්නේ ග්‍රහ මාරුවක් වෙනකන් ආසාවෙන් බලාගෙන ඉන්නේ නැහැනේ. හැබැයි මතක් කරන්න ඕනේ මේ 8 වෙන්න කියන්නේ අඳුර විතරක්ම තියෙන තැනක් නෙවෙයි කියන කාරණාව. ඒක ජීවිතයේ ගැඹුර පෙන්වන ස්ථානයක්. එහි සැඟවුණු මහා ධනය, গুপ্ত විද්‍යාවන්, මනෝවිද්‍යාත්මක සෝය සහ අභ්‍යන්තර පරිවර්තනයක් සැඟවිලා තියෙනවා කියලාත් මතක් කරන්න කැමතියි. දුර්වල ග්‍රහයක් මෙතනට આવොත් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. හැබැයි ඔබේ ලග්නාධිපතිම උච්ච වෙලාට වෙනට පැමිණීම කියන්නේ ඔබට මහා රැකවරණයක් සහ බලයක් ලැබෙනවා කියන එකයි. ගුරු අටවැන්න සුවපහසු තැනක් කරන්නේ නැහැ. හැබැයි ඒක ඔබේ ජීවිතයට මහා අර්ථයක් දෙන තැනක් බවට පත් කරනවා. වෙස්වලාගෙන එන ආශිර්වාදයන් ලැබෙන කාලවකවානුවක් කිව්වොත් නිවැරදි. මේ කාලේදී ඔබේ අවධානය සම්පූර්ණයෙන්ම ඔබේ අභ්‍යන්තරයට යොමු වෙනවා. පරණ බයවල්, හිතේ හිර කරගෙන හිටපු දුක් කරදර සහ විසඳ ගන්න බැරි වුණ මානසික ප්‍රශ්න නැවත මතුවෙන්න පුළුවන්. හැබැයි ඒ ඔබට රිදවන්න නෙවෙයි. ඒවායින් නිදහස් වෙන්න අවශ්‍ය ප්‍රඥාව ඔබට ලබා දෙන්න තමයි මේ ආකාරයෙන් සිදුවෙන්නේ. මුලදී සිදුවන සමහර බාධා කෙරීම අවසානයේදී ඔබේ ජීවිතය නියම මාවතකට ගන්නා සැබෑ මඟ පෙන්වීම බවට පත් වෙනවා. උදාහරණයක් විදිහට හදිසි රැකියාව වෙනස් වීමක් සිදු වෙන්න පුළුවන්.
හැබැයි ඒ තුලින් ඊට වඩා මහා අගනා අවස්ථාවකට පාර කපනවා. එහෙම නැත්නම් පොඩි සෞඛ්‍ය බියක් ඇති වෙලා ඔබේ ජීවන රටාව ඉතා යහපත් අතට හැරීමට පටන් ගන්නවා. එහෙමත් නැත්නම් සම්බන්ධතාවල ඇතිවන යම් යම් මතභේද මගින් ඊටාම අවංක ගැඹුරු සුවපත් වීමකට මඟ පාදනවා. අටවැන්න ඔබට දෙන්නේ මුලින්ම ටිකක් අමාරු තෑගි. හැබැයි ගුරුගේ ආශිර්වාදය නිසාම ඒ හැමදේම අවසානයේදී වෙස්වලාගත් ආශිර්වාදයක් ඔබට ලැබෙනවා. ඉතින් ඒ නිසා ඍණාත්මක නොවී ධනාත්මක වෙන්න සිතන්න. ඒ වගේම තමයි අටවැන්න නියෝජනය කරනවා සැඟවුණු ධනය, උරුමයන්, රක්ෂණ මුදල්, ආයෝජන සහ හවුල් ධනය. කාලයක් තිස්සේ හිර වෙලා තිබුණු අපැහැදිලි වෙලා තිබුණු මුදල් ප්‍රශ්න මේ කාලයේදී විසඳෙන්නට පටන් ගනීවි. ඔබට ලැබෙන්න තියෙන හිඟ මුදල්, එහෙම නැත්නම් ඉන්ෂුරන්ස් ක්ලේම්ස් වගේ දේවල්, සාධාරණ දේපල අයිතීන් මේ කාලේදී සාර්ථකව ඔබට හිමි වෙන්න පටන් ගන්නවා. ඒ වගේම තමයි ගැඹුරු ඥානය ගැනත් මෙතනදී කියවෙනවා. මනෝවිද්‍යාව සූපත් කිරීමේ ක්‍රමවේද, අපි හීලින් කියලා කියන්නේ, ජ්‍යොතිෂය, গুপ্ত විද්‍යාවන් සහ පර්යේෂණ කටයුතු වල ඉන්න අයට මේක ස්වර්ණමය කාලයක් කියලාත් මතක් කරන්න කැමතියි. ඒ වගේම මේ කාලේදී ඔබ ඉගෙන ගන්න රහස් දේවල් ඔබට ඉදිරියේදී ඉතාමත් ප්‍රයෝජනවත් වෙන්න පටන් ගන්නවා. ඒ වගේම තමයි ආයු යෝගය සහ පවුලේ ස්ථාවරත්වය සම්බන්ධවත් මෙතනදී කියවෙනවා. ලග්නාධිපති අටවැන්නේ සිටීමෙන් ආයු යෝගය කියන්නේ ජ්‍යොතිෂයට අනුව මේ නිර්මාණය වෙන යෝගය ආයුෂ සහ මහා රැකවරණයක් ලබා දෙනවා. ඔබේ ජීව ශක්තිය ප්‍රඥාවේ ග්‍රහයා වන ගුරු විසින් අටවැන්න තුළ සම්පූර්ණයෙන්ම ආරක්ෂා කරනවා. සෞඛ්‍ය පැත්තෙන් ඔබට මහා දිව්‍යමය රැකවරණයකුත් ලැබෙන කාලයක් තමයි මේ කාලය. ඒ වගේම ලග්නාධිපති පමණක් නෙවෙයි ඔබේ හතර අධිපතියත් ගුරු. ඉතින් මේ හතර අධිපතියා අටවැන්නට පැමිණීමෙන් අපි බලමු මොන වගේ ප්‍රතිඵලද ලැබෙන්නේ කියලා. හතරවැන්න නියෝජනය කරන්නේ නිවස, මව, මානසික සතුට වැනි දේවල්. නිවසේ පරිසරය වෙනස් වීම, පදිංචිය මාරු වීම හෝ දීපල කටයුතු හෙමින් නමුත් ඊටම ආරක්ෂිතව සිදුවීමට පටන් ගන්නවා. මව සමග තිබෙන බැඳීම වඩාත් අර්ථවත් වෙනවා වගේම මුලින් සිදුවන වෙනස් වීම අවසානයේදී ස්ථාවරත්වයකට පාර කපනවා කියලා නැවත මතක් කිරීමක් කරන්න කැමතියි. ඒ වගේම තමයි අපි බලමු ගුරුගේ මේ මහා බලවත් දෘෂ්ටි ත්‍රිත්වය මොනවද කියලා. අටවැන්නේ සිට ගුරු ඔබේ 12 වැන්න, දෙවැන්න සහ හතරවැන්න යන භාවයන් තමයි දකින්නේ. ඒ වගේම 12 වැන්නට ලැබෙන දෘෂ්ටියෙන් අපි 12 වැන්න ගැන කියවනකොට ආධ්‍යාත්මික පිබිදීමක් ඇති වෙනවා කියලා සඳහන් කරන්න පුළුවන්. භාවනාවට ආධ්‍යාත්මික කටයුතු වලට නැඹුරු වෙනවා. ඒ වගේම තමයි ඔබ දකින හීන පවා අර්ථවත් වෙනවා. විදේශ සංචාර සහ ජාත්‍යන්තර සම්බන්ධතා 12 වෙනින් කියනවා. ඉතින් ඒ දේවල් වලටත් ඉතාමත් සුබ කාලවකවානුවක් තමයි උදා වෙන්නේ. වියදම් මදක් වැඩි විය හැකි මොත් ඒවා ආගමික, අධ්‍යාපනික හෝ සංචාර වැනි ඉතාමත් අර්ථවත් දේවල් වෙනුවෙන් තමයි සිදු වෙන්නේ. ඒ වගේම තමයි දෙවැන්නට වැටෙන දෘෂ්ටි ගැන කතා කරොත් දෙවැන්න නියෝජනය කරන්නේ සාමාන්‍ය පොදුවේ ධනය සහ පවුල කියන දේවල්. ඉතින් මේක තමයි මේ මාරුවේ තියෙන ලොකුම ආර්ථික ආශිර්වාදය. ඔබේ තැන්පත් ධනය වර්ධනය වෙනවා වගේම ආදායම ස්ථාවර වෙනවා. පවුල තුළ සාමය සහ සමගිය ඇති වෙනවා වගේම ඔබේ කතාවට සමාජයෙන් මහා ගෞරවයක් සහ පිළිගැනීමක් ලැබෙනවා. මේ කාලේදී ඔබ ගොඩනගන ආර්ථිකය ඉතාම ශක්තිමත් එකක් බවට පත් වෙනවා. ඒ වගේම තමයි හතරවැන්නට වැටෙන දෘෂ්ටිය ගැන කතා කරොත් එහෙම ගුරු තමන්ගේ රාශියක් වෙන මීන රාශිය. ඒ කියන්නේ හතරවැන්න දකින්නවනේ. මෙයින් ධර්ම සුඛ යෝගය නිර්මාණය වෙනවා. ඒ කියන්නේ ඔබේ අභ්‍යන්තර සාමය ඔබේ ජීවිතයේ සැබෑ අරමුණු සමග එකඟතාවයකට පැමිණීමයි. නිවාස ඉඩකඩම් මිලදී ගැනීම වලට ඉතාමත් සුබ කාල පරිච්ඡේදයක්. දැනටමත් එතන සෙනසුරු ඉන්න නිසා ලැබෙන ප්‍රතිඵල ස්ථාවර සහ ජීවිත කාලයටම පවතින ඒවා බවට පත් වෙනවා නියතයි. කෙටියෙන් කිව්වොත් ධන ලග්න හිමියනි ඔබේ ලග්නාධිපති උච්ච වීමෙන් ඒ මහා දිව්‍යමය කරුණාව කෙලින්ම ගලාගෙන ඉන්නේ ඔබටයි. ඔබ අවස්ථාවන් පස්සේ දුවන්න ඕනේ නැහැ. ඔබම අවස්ථාවන් ආකර්ෂණය කරගන්නා චුම්බකයක් බවට පත් වෙනවා. ගැඹුරු පරිවර්තනය, ආර්ථික ස්ථාවරත්වය, ආධ්‍යාත්මික පිබිදීම සහ සැඟවුණු ශක්තියින් මතුවීම මේ කාලේදී අනිවාර්යයෙන්ම සිදු වෙනවා. ඉතින් ගුරුගේ බලය තවත් වැඩි කරන්න මෙන්න මේ වත්පිළිවෙත් සිදු කරන්න කියලා මතක් කරන්නත් කැමතියි. ගුරු බීජ මන්ත්‍රය ශ්‍රවණය කරන්න ඔබට මගේ YouTube නාලිකාව ඔස්සේ මේ පිළිබඳව විස්තර ලබා ගන්න පුළුවන්. බ්‍රහස්පතින්දා දිනවල කරනවා නම් ගොඩක් හොඳයි. දිනපතා කරන්න පුළුවන් නම් වඩාත් සුබ ප්‍රතිඵල උදා කරගන්න පුළුවන්. සියලුම ලග්න හිමියන්ට මේක කරන්න පුළුවන්. ඒ වගේම තමයි බ්‍රහස්පතින්දා දිනවල කහ පැහැති ඇඳුම් ඇඳීම හෝ කහ පැහැති මල් පූජා කර විෂ්ණු කෝවිලක් හෝ විහාරස්ථානයක් වෙත ගොස් වන්දනාමාන කරන්න කියලත් මතක් කරන්න කැමතියි. උතුම් ධර්ම ශාස්ත්‍රීය දැනුම ඉගෙන ගන්න. ඒ අන් අය සමග ආදරෙන් බෙදා ගන්නත් අමතක නොකරන්න. ප්‍රඥාව ලබා ගැනීම සහ ඒ සමාජයට දීම තමයි මේ අවුරුද්දේ ඔබේ ප්‍රධානම කාර්ය වන්නේ. ධනු ලග්න හිමියනේ මේක ඔබේ ජීවිතයේ මහා පාරිශුද්ධත්වයට පත්වෙන අලුත් උපතක් ලබන වසරයි.
පූර්ණ විශ්වාසයකින් යුතුව ඔබේ අභ්‍යන්තරයට යොමු වෙන්න, පරණ බර අතහැර දමන්න, පරිවර්තනයට ඉඩ දෙන්න. මීට වඩා ඊටාම ශක්තිමත්, බුද්ධිමත් සහ ප්‍රභාමත් ඔබේ අලුත් වර්ෂන් එකක් මේ කාලයේ අවසානයේදී ලෝකයේ ඉදිරියට පැමිණෙවි. ඔබ සැමට උදවන්න වූ මේ මහා ගුරු මාරුව සාර ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් මතක් කිරීමක් කරන්න කැමතියි channel එක subscribe කරන්න. ඒ වගේම තමයි පෞද්ගලිකව ඔබේ කේන්දරේ පරීක්ෂා කරගන්න අවශ්‍යයි නම් අපි ප්‍රීමියම් සේවාවක් ලබා දෙනවා. වැඩි විස්තර සඳහා ඔබට පුළුවන් description box එක බලන්න. ඒ වගේම තමයි comment section එකේ පළමු comment එක ඔස්සේ විස්තර ලබා ගන්න පුළුවන්. ඔබට හැකියාව තියෙනවා WhatsApp ඔස්සේ අපිට පණිවිඩයක් යොමු කිරීමෙන් මේ සේවාව ලබා ගන්න. මම මතක් කිරීමක් කරන්නම් අපේ දුරකථන ඇමතුම් අංකය 078 68 68 98 2. නැවත සඳහන් කරන්නම් 078 68 68 98 2 කියන දුරකථන අංකයේ WhatsApp ඔස්සේ පණිවිඩයක් යොමු කිරීමෙන් ඔබට හැකියාව තියෙනවා මේ සේවාවන් පිළිබඳව වැඩි විස්තර ලබා ගන්න. එහෙනම් ඔබට ජය ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන් කියලා ඉතාමත් ආදරෙන් පිළිගන්නවා මකර ලග්න හිමියන්ව. 2026 ජූනි 2 වෙනිදා සිට මේ සිදුවන ජ්‍යොතිෂයේ ඉන්න ඉතාමත් සුබ ග්‍රහයා වන ගුරු කටක රාශියේ උච්ච වීම ඔබේ කේන්ද්‍රයේ 7 වෙනි භාවයට තමයි මේ දේ සිදු වෙන්නේ. ඉතින් 7 කියන්නේ විවාහය, සහකරු හෝ සහකාරිය, ව්‍යාපාරික හවුල්කාරීත්වය, ගිවිසුම් සහ ඔබේ ලෝකයේ සමග පවත්වන පොදු සම්බන්ධතා ගැන කියවෙන ස්ථානය. ඉතින් මේ ගුරු මාරුව කොහොමද කියලා අපි සලකලා බලමු අද දවසේ. මම ඔබට එක දෙයක් විශ්වාසයෙන් කියන්නම්. මේක නිකන් ග්‍රහ මාරුවක් නෙවෙයි. මේ ඔබේ සම්බන්ධතාවල ඉරණම විසඳන වාසනාවන්තව වසරයි. ඔබ මෙතෙක් කල තනියම දරපු වෙහෙසට අනුන්ගෙන් ලැබෙන සහයෝගය හරහා ප්‍රතිඵල ලැබෙන කාලයක් දැන් උදා වෙලා තියෙනවා. ලෝකයේ දොරටු විවෘත වීම තමයි සිදු වෙන්නේ. අපි තවත් පැහැදිලිව කියනවා නම් පැරණි ජ්‍යොතිෂ පොත්වල මෙහෙම සඳහන් වෙනවා. සප්තමේ ගුරු ద్వාර සිද්ධි. ඒ කියන්නේ 7 වෙන්නේ ගුරු සිටීමෙන් ලෝකය නැමැති දොරටුව හරහා ඔබට සාර්ථකත්වයේ උදා වෙනවා කියන එකයි. මෙතෙක් කල් ඔබ වාසනාව පස්සේ දිව්වා වෙන්න පුළුවන්. හැබැයි ගුරු මාරුවත් එක්ක වාසනාව ඔබව සොයාගෙන එන්න පටන් ගන්නවා. ඉහළ වටිනාකමක් ඇති අවස්ථාවන් ඔබට අනිවාර්යයෙන්ම ලැබෙන්න පටන් ගන්නවා. ප්‍රබල පුද්ගලයන් සමග සමගතා ඇති වෙන්න පුළුවන්. සමාජය තුළ ඔබ කෙරෙහි තිබෙන ආකර්ෂණය සහ ගෞරවය පුදුමාකාර විදිහට වැටි වෙන්න පටන් ගන්නවා. ඒ වගේම තමයි විවාහය සහ ආදරය සම්බන්ධ අපි කතා කරොත් එහෙම ශ්ලෝකයක සඳහන් වෙනවා ගුරු සප්තමේ සුශීල පත්නී ලාභවාන් භවති කියලා. ඒ කියන්නේ 7 වෙන්නේ ගුරු සිටීමෙන් ගුණවත් සහකරුවෙක් සහ සහයෝගිතාවෙන් ලාභ ලැබෙනවා කියන එකයි. මකර ලග්න හිමියනේ ඔබේ වටිනාම සම්බන්ධතාවලට දැන් දිව්‍යමය ආශිර්වාදයක් ලැබෙනවා. අවිවාහක අයට මේ කාලය විවාහයක් සිද්ධ වෙන්න තියෙන ප්‍රබලම කාලයයි. ඔබේ ජීවිතයට අලුත් අර්ථයක් දෙන කෙනෙක් මුණ ගැහෙන්න පුළුවන්. තිබෙන සම්බන්ධතා ස්ථාවර වෙලා විවාහයකින් කෙලවර වෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි විවාහක අයට යම් ගැටලු තිබුණා නම් ඒවා සුවපත් වෙලා දෙදෙනා අතර සෙනෙහස සහ අවබෝධය තවත් ගැඹුරු වෙන කාලවකවානුවක් බවට පත් වෙනවා. අපි මේකට කියන්නේ විවාහ වෘද්ධි කියලා. ඒ වගේම තමයි ව්‍යාපාරික හවුල්කාරීත්වය ගැන කතා බහ කරොත් ඔබ ව්‍යාපාරිකයෙක් නම් මෙම ව්‍යාපාර වෘද්ධි කාලයයි. මේ වසරේදී ඔබ ඇති කරගන්නා එක හරි හවුල්කාරීත්වයක් ඔබේ ඉදිරි වසර ගණනාවක මූල්‍ය අනාගතය වෙනස් කරන්න පුළුවන්. අලුත් ව්‍යාපාරික අදහස් ක්‍රියාත්මක කරන්න, කිවිසුම් වලට අසන් තබන්න, අලුත් සහයෝගිතාවලට යොමු වන්න. මේ කාලේදී ඔබ ඇති කරගන්නා එකඟතාවලට ගුරුගේ දිගු කාලීන ආරක්ෂාව හිමි වෙනවා කියලාත් මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි ගුරු ඔබගේ 12 වෙන්නේ කියන්නේ විදේශ රටවල් නියෝජනය කරන ස්ථානය තමයි 12 වෙන්න කියන්නේ. මේ 12 වෙන්න 7 වෙන්නේ උච්චව සිටීමෙන් විදේශීය සේවාදායකයන් ලැබීම වගේම වෙනත් රටවල් සමග කරන ව්‍යාපාර දියුණු වීමක් පෙන්눔 කරනවා. ජාත්‍යන්තර මට්ටමේ පිළිගැනීමක් ලැබීම වැනි දේ බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඔබේ වාසනාව ඔබේ රටෙන් පිටතින් හෝ විදේශයකින් ගලා එන්න වැඩි ඉඩක් පවතිනවා. ඒ වගේම තමයි වචනීය බලය ගැන කතා කරන්න පුළුවන්. ගුරු ඔබේ 3 වෙන්නට, ඒ කියන්නේ sannivedanයට අධිපති නිසා තමයි අපි මෙහෙම කතා කරන්නේ. ඔබගේ කතාව දැන් ඉතාමත් ප්‍රබලයි. අපි මේකට කියනවා වාක් ප්‍රභාව යෝගය කියලා. සමාජ මාධ්‍ය හරහා, කෙටි ගමන් බිමන් හරහා හෝ මිතුරන් හරහා ඔබට අලුත් හවුල්කරුවන් මුණ ගැහෙන්න පුළුවන් වගේම ලේඛනය, අලෙවිකරණය, ඉගැන්වීම හෝ නිර්මාණකරණය වැනි දේවල් වලින් මේ කාලේදී ඔබට විශාල ලාභ ලැබීමේ හැකියාව පවතිනවා. අපි දැන් බලමු ගුරුගේ දෘෂ්ටිය ලැබෙන්නේ මොන ස්ථානයන් වලටද කියලා. ඔබේ 11 වෙනිට ලග්නයට සහ 3 වෙනිට තමයි මේ දෘෂ්ටි හෙලන්නේ ගුරු. ඉතින් 11 වෙනිට ලැබෙන දෘෂ්ටියෙන් ඔබේ ආදායම් මාර්ග වැඩි වෙනවා. ඔබේ හිතවතුන්ගේ සහ මේ ඔබේ ජාලය සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා ඔබට උදව් කරන්න බලවත් මිනිස්සු ඔබ වටා එකතු වෙන්නට පටන් ගන්නවා.
ඔබේ ලග්නයට ලැබෙන දෘෂ්ටිය ගැන කතා කරොත් ගුරු ඔබේ ලග්නය දකින නිසා ඔබේ පෞරුෂවය සහ ආත්ම විශ්වාසය ඉහළ යනවා. සෞඛ්‍යය යහපත් වෙනවා. සමාජයේ ඔබට තිබෙන ගෞරවය තව තවත් වැඩි වෙනවා. තුන්වෙනිට ලැබෙන විශේෂ දෘෂ්ටිය ගැන කතා බහ කරොත් එහෙම ගුරු තම ස්වක්ෂේත්‍ර රාශිය වෙන මීනය දකිනවා. එහි සෙනසුරුත් ඉන්න නිසා ඔබේ සංනිවේදනයේ ඉතාමත් බරසාර සහ විශ්වාසනීය එකක් බවට පත් වෙනවා. පොතක් ලියන්න පාඨමාලාවක් පටන් ගන්න හෝ තමන්ගේම සන්නාමයක් බ්‍රෑන්ඩ් එකක් හදන්න මේක තමයි හොඳම වෙලාව. නිහඬව ඉන්න එපා. ලෝකයට ඔබේ හඬ ඇසෙන්නට සලස්වන්න. ඉතින් අවසන් පණිවිඩය විදිහට දෙන්න කැමති මකර ලග්න හිමියනි මේ වසරේදී විශ්වය ඔබට දෙන පණිවිඩය තමයි තනියම දුවන්න එපා. අන් අය සමග එකතු වෙලා වැඩ කරන්න කියන එක. ඔබ දැන් ගොඩනගන සමදතාවයක් ඔබේ මුළු ජීවිත කාලෙටම බලපාන ශක්තිමත් පදනමක් බවට පත්වේවි. සහයෝගිතාවයෙන් වැඩ කරන්න, අනෙක් අයටත් ගරු කරන්න, එවිට ගුරු දෙවියන්ගේ ආශිර්වාදය ඔබට නොඅඩුව ලැබෙනවා. ඔබේ ජීවිතය වෙනස් කරන ඒ සුවිශේෂී සමදතාවයට දැන් ඉඩ දෙන්න. ඔබට ජය ප්‍රාර්ථනා කරනවා. විශේෂ මතක් කිරීමක් මතක් කරන්න කැමතියි. ඔබට පෞද්ගලිකව කේන්ද්‍රය බලා ගන්න අවශ්‍යයි නම් අපිට WhatsApp ඔස්සේ පණිවිඩයක් යොමු කරන්න. අප ලබා දෙන්නේ ප්‍රීමියම් සේවාවක්. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ. ඉතින් WhatsApp ඔස්සේ පණිවිඩයක් යොමු කරන්න 078 68 68 98 2 කියන දුරකථන අංකයට. ඉතින් වැඩි විස්තර ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙන් සහ කමෙන්ට් සෙක්ෂන් එකේ පළමු කමෙන්ට් එකෙන් ඔබට බලා ගන්න පුළුවන්. එහෙනම් නැවතත් තවත් වීඩියෝ එකකින් මුණ ගැසෙමු. නැවතත් අයබෝන් කියනවා කුම්භ ලග්න හිමියන්ට. ගුරු ග්‍රහයා කටක රාශියේ උච්ච වෙලා ඔබේ කේන්ද්‍රයේ 6 වෙනි භාවයට තමයි මෙලෙස පැමිණෙන්නේ. ඉතින් මේක හිතාගන්න බැරි තරම් බලවත් අවස්ථාවක්. හැබැයි මතක තියාගන්න මේක එක රැයකින් ලැබෙන වාසනාවක් ගැන කතාවක් නෙවෙයි. මේක ඊට වඩා ලොකු දෙයක්. බැරෑරුම් දෙයක්. මේ ගුරුමාරුවෙන් සිද්ධ වෙන්නේ ඔබව කිසිවෙකුට හෝ කිසිම දෙයකට සොලවන්න බැරි චරිතයක් බවට පත් කරන එකයි. සමහර විට ඔබට දැන් දැනෙනවා ඇති ජීවිතයේ වෙනදාට වඩා ලොකු වගකීමක් ඉල්ලනවා කියලා. වැඩ වැඩි වගේ දැනෙයි, විනයක් ඇති කරගන්නම වෙනවා කියලා හිතෙයි. හැබැයි ඇත්ත මේකයි. ඔබට ලැබෙන්නේ බරක් නෙවෙයි. ඔබව අප්ග්‍රේඩ් වෙන ක්‍රියාවලියක් මේ සිද්ධ වෙන්නේ. මේ ගුරුමාරුව අවසන් වෙද්දී ඔබ ඔබේ ජීවිතය පාලනය කරන කෙනෙක් විතරක් නෙවෙයි, අනිත් අය තමන්ගේ වැඩ කරගන්න උදව් ඉල්ලන හැමෝම විශ්වාස කරන ශක්තිමත් කෙනෙක් බවට ඔබ පත් වෙනවා සහතිකයි. ඉතින් 6 වෙනිට උච්ච ගුරු අපි බලමු කොහොමද බලපාන්නේ කියලා ඔබේ ලග්නයට. කුම්භ ලග්න හිමියන්ට කටක රාශිය අයිති වෙන්නේ 6 වෙනි භාවයටනේ. ඉතින් 6 වෙනි භාවය කිව්වහම අපි දන්නවා එකෙන් කියවෙන්නේ මොනවද කියලා. රැකියාව සහ සේවය පිළිබඳ කියවෙනවා. සෞඛ්‍ය සහ දෛනික පුරුදු ගැන කියවෙනවා. තරඟ විභාග ගැන, ඒ වගේම තමයි ණය සහ නීතිමය ගැටලු පිළිබඳවත්, සතුරන් සහ බාධා පිළිබඳවත් කියවෙනවා. මේක උපචය භාවයක්. ඒ කියන්නේ මහන්සි වෙන්න දියුණුව ලැබෙන තැනක් කියලා තමයි හඳුන්වන්නේ. මෙතනදී ප්‍රතිඵල එකපාරටම ඔබට ලැබෙන්නේ නැහැ. කාලයක් තිස්සේ කරන කැපවීමෙන් තමයි ජයග්‍රහණය ගොඩනගන්නේ. 6 වෙන්නේ ගුරු උච්ච වීම කියන්නේ බාධක පරාජය කරන්න ලැබෙන ලොකුම ශක්තියක්. හරියට හැම අභියෝගයකදීම ඔබේ පසකින් ලෝකේ ඉන්න නැනවත්ම ගුරුවරයා ඉන්නවා වගේ හැඟීමක් ඔබට දැනෙන්නට පටන් ගනීවි. ඔබට විරුද්ධව වැඩ කරන අය අඩපණ වේවි. ප්‍රශ්න ඔබේ වාසියට විසඳෙන්න පටන් ගන්නවා වගේම ඔබ මහන්සියෙන් කරපු දේවල් වලට ප්‍රතිඵල ලැබෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. විභාග සහ වෘත්තීය ජයග්‍රහණ ගැන කතා බහ කරොත් ඔබ රජයේ විභාගයකට, වෘත්තීය මට්ටමේ සහතික පත්‍ර විභාගයකට හෝ වෙනත් ඕනෑම තරඟ විභාගයකට සූදානම් වෙන කෙනෙක් නම් මේ ගුරුමාරුව ඔබට ඉතාමත් සුබයි. හැබැයි ඒක කොන්දේසියක් තියෙනවා. ඔබේ උත්සාහය අත නොහැර දිගටම ඔබ මේක කරගෙන යන්න ඕනේ. ඒ වගේම තමයි රැකියාව ගැන බැලුවොත් අලුත් රැකියාවකට යන්න, උසස් වීමක් ලබන්න හෝ පඩිය වැඩි කරගන්න මේ කාලේදී හොඳටම ඉඩකඩ තියෙනවා. ඔබේ දක්ෂතාවය, විනය සහ විශ්වාසවන්තභාවය මත තමයි ඔබේ වෘත්තීය දියුණුව තීරණය වෙන්නේ. ඒ වගේම තමයි සියල්ලට වඩා සෞඛ්‍ය වැදගත් කියලාත් මතක තබා ගත යුතුය. මේ කාල සීමාවේදී ඔබේ සෞඛ්‍ය ගැන වෙනදාට වඩා අවධානය යොමු කරන්න ඔබට සිදු වෙනවා. ආහාර පාලනය, නිින්ද, ව්‍යායාම සහ මානසික පීඩනය පාලනය කරගන්න ඒක ඉතාමත් වැදගත්. ඔබ කාලයක ඉඳන් යම් සෞඛ්‍ය ගැටලුවකින් පීඩා විඳිනවා නම් ඒකට හරියනම දොස්තර මහත්තයා නිවැරදි ප්‍රතිකාරය හෝ හොඳ සෞඛ්‍ය පුරුද්දක් හොයාගන්න ඔබට අවස්ථාවක් ලැබෙනවා. හැබැයි ගුරු දෙන මේ අනතුරු ඇඟවීමත් අමතක කරන්න එපා. ඔබ සෞඛ්‍ය නොසලකා හැරියොත් ආහාර ජීර්ණ පද්ධතිය ආශ්‍රිත හෝ ආතතිය සම්බන්ධ ගැටලු ඇතිවීමට පුළුවන්. ඒ නිසා මේක ජීවිත කාලයටම බලපාන හොඳ සෞඛ්‍ය පුරුදු ඇති කරගන්න ලැබුණු ආරාධනාවක් විදිහට දකින්න. ඒ වගේම තමයි අනුන්ට උදව් කරන අයට මේක විශේෂ කාලයක්. විශේෂයෙන්ම වෛද්‍ය ක්ෂේත්‍රය, නීතිය, උපදේශනීය, සමාජ සේවා හෝ ප්‍රශ්න විසඳන වෘත්තීන් වල ඉන්න අයට, පාරිභෝගික සේවාව වගේ වෘත්තීන් වල ඉන්න අයට මේ ගුරුමාරුව ස්වර්ණමය අවස්ථාවන් සලස්වනවා.
අනිත් අය අමාරුවේ වැටුණු වෙලාවට පිහිට වෙන ලැබෙන එක ඔබේ වෘත්තීය සාර්ථකත්වයට ලොකු පිටුවහලක් වේවි. ඔබ අනිත් අයට මඟ පෙන්වන ආලෝකයක් බවට පත්වෙන වසරක් බවට මේ වසර පත් වෙනවා. ඒ වගේම තමයි ණය සහ මූල්‍ය නිදහස ගැන කතා බහ කරොත් ඔබට ණය බරක් හෝ නීතිමය ගැටලුවක් තියෙනවා නම් ඒ දේවල් සාකච්ඡා මාර්ගයෙන් විසඳ ගන්නත් මේ කාලය හොඳ අවස්ථාවක් බවට පත් වෙනවා. ඔබේ කර මත තිබුණු බර නිදහස් කරගන්න පාරක් මේ මාරුවත් එක්ක විවෘත වෙනවා. ඒ වගේම තමයි ධනය ලැබෙන හැටි කල්පනා කරොත් එහෙම කුම්භ ලග්න හිමියන්ට ගුරු කියන්නේ දෙවැන්න සහ 11 වෙනි අධිපතියයි. ඒ කියන්නේ ඔබේ සල්ලි ආදායම සහ ලැබීම පාලනය කරන්නේ ගුරු. දැන් මේ ධනකාරක ග්‍රහයා ඉන්නේ ඔබේ උත්සාහයේ භාවයේ. ඒ කියන්නේ 6 වෙන්නේ. පණිවිඩය ඊටාම පැහැදිලි. මේ වසරේ ඔබට ධනය ලැබෙන්නේ ඔබේ වැඩ සහ සේවය හරහායි. ඔබේ වගකීම් හරියට ඉටු කරද්දී ආදායම ඉබේම වැඩි වෙයි. යහළුවන්ගෙන් හෝ වැඩිමහල් සහෝදරයන්ගෙන් ඔබට උදව් උපකාර ලැබෙන්නත් පුළුවන්. ඒ වගේම තවත් වැදගත් දෙයක් තියෙනවා කියන්න. ඇත්තටම ඔබට ආදරය කරන්නේ කවුද? බොරුවට ඉන්නේ කවුද කියන එකත් මේ කාලේදී ඔබට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් වෙනවා. ඒ පැහැදිලිකම ලැබෙන එක ලොකු ආශිර්වාදයක් බවටත් පත් වෙනවා. දැන් අපි බලමු ගුරුගේ දෘෂ්ටිය කොහෙද ලැබෙන්නේ කියලා. 10 වෙනිට 12 වෙනිට සහ 2 වෙනිට තමයි දෘෂ්ටිය වැටෙන්නේ. ගුරු ඔබේ 10 වෙනි භාවය දකිනවා. ඒ කියන්නේ රැකියාවට දේව ආශිර්වාදයක් ලැබෙනවා. හැබැයි මේ සාර්ථකත්වය ලැබෙන්නේ කෙටි පාරවල් වලින් නම් නෙවෙයි. ඔබේ සදාචාර සම්පන්න බව, කැපවීම සහ ගුණාත්මක භාවය මේ ඔබේ වැඩවල තියෙන නිසායි. ඔබ වැඩ කරන්නේ එක්සලන්ස් කියන එක වෙනුවෙන් නම් නිතතිම ඔබට පිළිගැනීම සහ බලය ලැබෙනවා. ඒ කියන්නේ ඔබට කරන්න පුළුවන් උපරිමයම ඔබ කරොත් තමයි ඔබට පෙරලා ඒ ප්‍රතිඵල ලැබෙන්නේ. ඒ වගේම තමයි 12 වෙනිට හෙළන දෘෂ්ටියෙන් ඔබට මානසික සහනය ලැබෙනවා. වියදම් පාලනය වෙනවා වගේම නිින්දත් හොඳින් ලැබෙනවා. රහස් සතරංගෙන් ඇතිවන බලපෑම් නැති වී යනවා වගේම විශේෂයෙන්ම ආධ්‍යාත්මික පැත්තෙන්නුත් දියුණුවක් පෙන්වුම් කරනවා. භාවනා කරන්න මේ කාලයේදී ඉතාමත් හොඳයි ආධ්‍යාත්මික පැත්තට බර ඔබට ප්‍රතිඵල ත්‍රිව වෙලා හම්බෙනවා මේ දේවල් කරොත්. ඒ වගේම තමයි දෙවැන්නට හෙළන දෘෂ්ටියෙන් ධන සම්පත් ගැන කියවෙනවා. මේක තමයි මේ මාරුවේ මූල්‍යමය විශේෂත්වය. ගුරුගේ අතිපූජනීය බැල්ම ඔබගේ දෙවැනි භාවය වෙන ධනස්ථානයට වැටෙනවා. ගුරු 6 වෙන්නේ හිටියත් මේ දැක්ම නිසා ඔබේ ඉතුරුම් වැඩි වෙන්න පටන් ගන්නවා. පවුලේ සතුට ඇති වෙන කාලවකවානුවක්. ඒ වගේම මූල්‍යමය තීන්දුව తీරන ඉතාමත් බුද්ධිමත් විදිහට ගන්න ඔබට හැකියාව ලැබෙනවා. සාරාංශයක් විදිහට කිව්වොත් කුම්භ ලග්න හිමියනි මේ වසරේ ජයග්‍රහණ ලැබෙද්දිත් ඔබට පොඩි මහන්සියක් දැනෙන්න පුළුවන්. ඒක 6 වෙනි ස්වභාවය. මතක තියාගන්න ඔබ ගොඩනගන්නේ ශක්තිමත් සෞඛ්‍යයක්, ශක්තිමත් වැඩපිළිවෙලක් සහ විනයක්. මේ ගොඩනගෙන අඩිතාලම ඉදිරි වසර ගණනාවකටම ඔබට අනිවාර්යයෙන්ම ශක්තියක් වේවි. ඉතින් වත්පිළිවෙත් විදිහට සඳහන් කරන්න පුළුවන් ගුරුගේ බලය වැඩි කරගන්න ඔබට පුළුවන් නම් මේ දේවල් කරන්න. කිසිම ලාභයක් බලාපොරොත්තු නොවි අනුන්ට උදව් කරන්න. ඔබ දන්නා දැනුම නොමිලේ අනිත් අයට බෙදා හදා ගන්න. අනිත් අය සමගින් ගුරු මන්ත්‍ර සජ්ජායනා කරන්න ඔබට මගේ YouTube නාලිකාව ඔස්සේ ලබා ගන්න පුළුවන්. හැකිනම් කෙසෙල් ගසකට සාත්තු කරන්න දිනපතා ස්වල්ප වේලාවක් නිශ්ශබ්දව භාවනා කරන්න කියලාත් මතක් කරන්න කැමතියි. ඉතින් ඒ වගේම මතක් කරන්න කැමතියි ඔබට පෞද්ගලික වශයෙන් කේන්ද්‍රය පරීක්ෂා කරගන්න අවශ්‍යයි නම් ඔබට හැකියාව තියෙනවා WhatsApp ඔස්සේ අපට පණිවිඩයක් යොමු කිරීමෙන් 078යි 68යි 68යි 98යි 2 කියන දුරකථනයට WhatsApp පණිවිඩයක් යොමු කිරීමෙන් ඒ විස්තර ලබා ගන්න. අපි ලබා දෙන්නේ ප්‍රීමියම් සේවාවක්. ඒ වගේම තමයි ඔබට description box එක ඔස්සේ සහ පළවෙනි කමෙන්ට් එක ඔස්සේ ඒ පිළිබඳව වැඩි විස්තර ලබා ගන්න පුළුවන්. ඉතින් කුම්භ ලග්න හිමියනේ අවසාන වශයෙන් කියන්න තියෙන්නේ මේ කාලයේ වැඩ ගොඩක් තියෙන කාර්යබහුල කාලයක් වෙයි. හැබැයි ඒ දිහා පොඩ්ඩක් ගැඹුරින් බලන්න. ඔබ මෙතනදී කරන්නේ අරගලයක් නෙවෙයි. ඔබව නැවැත්වීමට නොහැකි චරිතයක් බවට පත් කරගන්න එකයි. මේ කාලයේ අවසන් වෙද්දී කිසිවෙකුට ඔබව සොලවන්න බැරි ශක්තිමත් ජීවිතයක් ඔබට ලැබෙනවා සහතිකයි. ගුරු ඔබ පිටුපසේ ඉඳන් මේ වැඩේ කරලා දෙනවා. ඔබට ඉතාමත් සාර්ථක ඉදිරි වසරක් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කුම්භ ලග්න හිමියනි ඔබට ජය. ආයුබෝවන් කියලා ඉතාමත් ආදරෙන් පිළිගන්නවා මීන ලග්න හිමියන්ව. මීන ලග්නයට අපි බලමු කොහොමද මේ උච්ච ගුරු මාරුව කියලා. ඉතින් මීන ලග්න හිමියනේ ඔබේ පස්සෙන්නට තමයි මේ ගුරු උච්ච වෙලා පැමිණෙන්නේ. මීන ලග්නය කියන්නේත් ඒ රාෂ්ටකයක් තියෙන ලග්නයක්. ඉතින් ඔබ ගොඩාක් කනස්සල්ලෙන් ඇත්තේ. අපි බලමු කොහොමද මේ ගුරු ඔබට සුබවාදී ප්‍රතිඵල ලබා දෙන්නේ කියලා, ඔබට සහනයක් ලබා දෙන්නේ කියලා. විශාල සහනයක් සහ සතුටක් ගෙනෙන ගමනක් නිසා මම ඔබට විශේෂයෙන්ම කියන්න ඕනේ ඔබ ජීවිතේ උඩු යටිකුරු කරනවා මේ ගුරු මාරුව. ඔබ විශ්වාස කරන්නේ නැති වෙයි මම මේ කියන දේ. මොකද
මීන ලග්නය කියන්නේ ගොඩාක් දුක් පීඩාවලට භාජනය වෙච්ච ලග්නයක්. ඒ වගේම තමයි මේ ජූනි 2 වෙනිදා සිදුවන ගුරු ග්‍රහයා කටක රාශිය පිවිසීමෙන් පස්වෙනි භාවයටනේ මම එනවා කිව්වේ. ඉතින් ඒ කියන්නේ නිර්මාණශීලීත්වය, ප්‍රේම සම්බන්ධතා, දරුවන්, බුද්ධිය සහ ඔබ පෙර ආත්මවල කරගත් කුසල් ගැන කියවෙන ස්ථානයට තමයි මේ ගුරු ග්‍රහයා උච්ච වෙලා පැමිණෙන්නේ. పూర్ව පුණ්‍ය කියලා තමයි අපි මෙතනදී හඳුන්වන්නේ. ඉතින් ඔබ හිතනවාද ඔබට නරකක් වෙයි කියලා? නෑ. ඔබට අනිවාර්යයෙන්ම සුබවාදී ප්‍රතිඵල තමයි ලැබෙන්නේ. ඉතින් ඔබේ ලග්නාධිපති තමයි මේ ගුරු ග්‍රහයා කියන්නේ. ඒ වගේම තමයි දසවැන්නාධිපති. ඔබේ ලග්නාධිපති උච්ච වීම සම්බන්ධව අපි දැන් කතා බහ කරමු. මෙහි තිබෙන වැදගත්ම දේ තමයි ගුරු කියන්නේ ඔබේ ලග්නාධිපති ග්‍රහයා මං කිව්වා වගේ. ඒ කියන්නේ ගුරු කියන්නේ ඔබ. ඔබේ ආත්මය, ඔබේ පෞරුෂවය සහ ඔබේ පැවැත්ම නියෝජනය කරන්නේ මේ ගුරු ග්‍රහයා. දැන් ඔබේ පාලකයා ඔබේ කේන්ද්‍රයේ තිබෙන වාසනාවන්තම සහ ප්‍රීතිමත්ම තැනක උච්ච වෙලා ඉන්නවනම් මොකද වෙන්නේ? මේ ගෝචරය ඔබේ ජීවිතේට සාමාන්‍ය ගමනක් නෙවෙයි, ඔබේ මුළු ආත්මයටම දැනෙන ගමනක් බවට පත් වෙනවා. සුවිශේෂී රාජයෝගයක් උදා වෙනවා ඔබට. පැරණි ජ්‍යොතිෂ ග්‍රන්ථවල මේ පිහිටීම ගැන හරි අපූර්ව සිද්ධාන්තයක් තියෙනවා. ලග්නාධිපති සහ කේන්ද්‍රස්ථානයක අධිපතියෙක් උච්ච වෙලා ත්‍රිකෝණ ස්ථානයක තැන්පත් වුණාම ඉතාමත් ප්‍රබල යෝගයක් නිර්මාණය වෙනවා. අපි ඒකට කියනවා ලග්නාධිපති ත්‍රිකෝණ උච්ච යෝගය කියලා. මීන ලග්න හිමියන් වෙන ඔබට ගුරු ඔබේ පළවෙනි භාවය පාලනය කරනවා. ඒ වගේම ගුරු ඔබේ 10 වෙනි භාවය, ඒ කියන්නේ වෘත්තිය පාලනය කරනවා. දැන් මේ ගුරු 5 වෙනි භාවයේ ත්‍රිකෝණ ස්ථානයක උච්ච වෙනවා. මේක නිකන් ග්‍රහමාරුවක් නෙවෙයි. ඔබේ ජීවිතයේ හැරවුම් ලක්ෂයක් බඳු කාල පරිච්ඡේදයක්. නිර්මාණශීලීත්වය, ආදරය සහ දරුවන් ගැන කතා බහ කරනවා නම් ඔබේ නිර්මාණශීලීත්වය උපරිමටම පත් වෙන කාලය තමයි මේ උදා වෙන්නේ. පැරණි ඍෂිවරු මේකට කියන්නේ ප්‍රතිභා කියලා. ඔබ ලේඛනයට, සංගීතයට, ඉගැන්වීමට, ව්‍යාපාරයට නැත්නම් ක්‍රීඩාවට කැමති කෙනෙක් වෙන්න පුළුවන්. ඒ ඕනෑම ක්ෂේත්‍රයකින් අලුත් අදහස්, අලුත් නිර්මාණ මේ කාලේදී ඔබ අතින්ම බිහි වෙනවා කියලා මතක් කරන්න කැමතියි. ලෝකයටම ඔබෙන් ලැබෙන්න තියෙන දේ නිර්භීතව ලබා දෙන්න. ඒ වගේම තමයි ආදරය ගැන බැලුවොත් තවමත් තනිකඩ අයට හදවතට සමීප ගුණවත් සහකරුවෙක්ව සහකාරියක් මුණ ගැහෙන්නට පුළුවන්. ඒ වගේම තමයි විවාහ වෙන්න බලාපොරොත්තුෙන් ඉන්නා නම් මේකත් ඇත්තටම ආශිර්වාදයක් දෙන කාලවකවානුවක් විදිහට හඳුන්වන්න පුළුවන්. විවාහකයට තමන්ගේ ආදරය තවත් ශක්තිමත්, වඩාත් ආධ්‍යාත්මික තලයකට ගෙන යන්නට මේ කාලය ඉඩ හදනවා. ඒ වගේම තමයි දරුවන් ගැනත් විශේෂ සඳහන් කිරීමක් කරන්න ඕනේ. පස්වෙනි දරුවන් නියෝජනය කරනවානේ. දරුවන් නිසා ඔබට විශාල සතුටක් සහ ආඩම්බරයක් දැනෙන කාලයක් බවට පත් වෙනවා. ඒ වගේම තමයි දරුවෙක් බලාපොරොත්තුෙන් ඉන්න අයට මේක හරිම වාසනාවන්ත කාලයක්. పూర్ව පුණ්‍ය ශක්තිය ගැන කතා බහ කරනවා නම් වසර ගණනාවකට පෙර ඔබ කරපු හොඳ දේවල් ප්‍රතිඵල දැන් ඔබට ලැබෙන්න පටන් ගන්නවා. ඔබේ හොඳ කර්මය දැන් ඵල දරන කාලයයි. පෞරුෂවේත් වෙනසක් සිදු වෙනවා. ඔබේ ලග්නාධිපති තමයි උච්ච වෙන්නේ. ඒක ඔබේ සිරුරට, ආත්ම විශ්වාසයටම වගේ මුහුණේ තේජසටත් බලපානවා. මිනිසුන් ඔබ වටා ඉන්න ප්‍රිය කරනවා. ඍෂිවරු මේකට කියන්නේ ආරෝග්‍ය යෝගය කියලා. මොනවද ඔබට ලැබෙන්නේ? වඩාත් හොඳ සෞඛ්‍ය සහ ශක්තියක්. මනසට පැහැදිලි බවක් සහ ස්වයං විශ්වාසයක්. ජීවිතයේ අරමුණු හරියටම තේරුම් ගැනීම, තීරණ ගැනීමේදී ලැබෙන නිවැරදි බුද්ධිය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම තමයි ගුරු ඔබේ 10 වෙන්නත් පාලනය කරනවනේ. ඒ කියන්නේ රැකියා ස්ථානයනේ. ඔබට ඉහළ පිළිගැනීමක් ලැබෙනවා මේ රැකියා ස්ථානයේදී. උසස් වීම, නව රැකියා අවස්ථා මෙන්ම ඔබේ දක්ෂතාවයට නිසි අගය කිරීම මේ කාලය තුළ ඔබ බලාපොරොත්තු වෙන්න පුළුවන්. විශේෂයෙන්ම විදේශීය සම්බන්ධතා තියෙන අයටත් මේ ඉතාමත් වාසි සහගතයි. නවවැන්නට 11 වෙනිට සහ ඔබේ ලග්නයට තමයි ගුරුගේ දෘෂ්ටිය වැටෙන්නේ. නවවැන්න කියන්නේ වාසනාව සහ ධර්මය නියෝජනය කරන ස්ථානය. වාසනාව ඔබ පසුපස එන කාලයක් තමයි මේ කාලය. උසස් අධ්‍යාපනය, වන්දනා ගමන්, ආධ්‍යාත්මික දියුණුව සහ ගුරුවරුන්ගේ ආශිර්වාදය ඔබට නොඅඩුවම ලැබෙනවා. දේව ආශිර්වාදය සහ ආරක්ෂාවත් ඔබට නිරන්තරයෙන්ම දැනෙන්නට පටන් ගන්නවා. ඒ වගේම තමයි 11 වෙනිට ලැබෙන දෘෂ්ටිය ආදායම ගැන කියවෙනවා. ඔබේ නිර්මාණශීලී වැඩ තුළින් ආදායම් වැඩි කරගන්න පුළුවන් වෙනවා. වගේම ඔබේ සිහින සැබෑ වෙන්නත් පටන් ගන්නවා. හැබැයි මතක තියාගන්න, ඔබ කොපමණ කැපවීමෙන් වැඩ කරනවද ඒ ප්‍රමාණයටම තමයි ප්‍රතිඵල ලැබෙන්නේ. සෙනසුරු ලග්නයේ ඉන්න වෙලාවක ගුරුත් ලග්නයේ දකින්න එකෙන් අදහස් වෙන්නේ ඔබේ ජීවිතයේ සම්පූර්ණ පරිවර්තනයක් සිද්ධ වෙනවා කියන එක. මේ ඔබේ පෞද්ගලික පුනරුදය ලෙස හඳුන්වන්න පුළුවන්. අවධානයට කරුණු කිහිපයක් සඳහන් කරන්න. මීන ලග්න හිමියනි, ධර්මය රකින්න ඔබ අවංකව සහ හොඳ චේතනාවෙන් වැඩ කරන තරමට මේ ගුරුගෙන් ලැබෙන ප්‍රතිඵල 10 ගුණයකින් වැඩි වෙනවා. දරුවන් වෙනුවෙන් කාලය ලබා දෙන්න, ඔබේ දියුණුව වෙනුවෙන් දුවන අතරේ දරුවන්ගේ පුංචි දේවල් වලටත් කාලය වෙන් කරන්න අනිවාර්යෙන්
නිහතමානී වන්න. ගුරුගෙන් ලැබෙන ප්‍රඥාව හැම විටම නිහතමානී බව සමග තබා ගන්න වැඩිහිටියන්ට සවන් දෙන්න කියලත් මතක් කරන්න කැමතියි. මීන ලග්න හිමියනේ ඔබේ ලග්නාධිපති වගේම වෘත්තීය පාලනය කරන ග්‍රහයා වන මේ මොහොතේ උච්ච වෙලා ඔබට උපරිම ආශිර්වාදයක් ලබා දෙන්න සූදානමින් ඉන්නවා. මේ ඔබ වෙනුවෙන් උදා වූ වසරක් බිය නැතිව නිර්මාණය කරන්න, හදවතින් ආදරය කරන්න. ඔබ කවුරු විය යුතුද? අන්නේ චරිතයට දැන් පණ දෙන්න. විශ්වය දැන් ඔබට උදව් කරනවා විතරක් නෙවෙයි, ඔබ ලැබූ මේ ජයග්‍රහණය විශ්වයත් සමරනවා. එහෙනම් විශේෂ මතක් කිරීමක් කරන්න ඕනේ ඔබේ කේන්ද්‍රය පෞද්ගලිකව පරීක්ෂා කරගන්න අවශ්‍යයි නම් WhatsApp ඔස්සේ අපිට පණිවිඩයක් යොමු කරන්න 078 68 68 98 2 කියන දුරකථන අංකයෙන් අපි ප්‍රීමියම් සේවාවක් තමයි ලබා දෙන්නේ. වැඩි විස්තර ඔබට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙන් සහ පළමු කමෙන්ට් එකෙන් ලබා ගන්න හැකියාව පවතිනවා. එහෙනම් ජය ප්‍රාර්ථනා කරනවා මීන ලග්න හිමියනි. මේ මහා ගුරුමාරුව සියලුම ලග්න හිමියන්ට සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථකත්වය ගෙනෙන වසරක්, මේ ඉදිරි වසර සුබදායි ජයග්‍රාහී වසරක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් වීඩියෝ එක මෙතනින් නිමා කරනවා. නැවතත් මතක් කරන්නම් පෞද්ගලික කේන්ද්‍ර සඳහා විමසීම් WhatsApp ඔස්සේ පණිවිඩයක් තබන්න 078 68 68 98 2 කියන දුරකථන අංකයේ වගේම තමයි channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න මේ ඉර හඳ අසපුව.